තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස තථා තථාගතෝ භික්ඛු විහාරං කම්පේති යතා යතාස්ස විහාරං කම්පයතෝ බන්ධකං මරණං හෝති බන්ධිකා කාල කිරියා කතඤ්ඤාවසෝ භික්ඛු තථා තථා විහාරං කම්පේති යතා යතාස්ස විහාරං කම්පයතෝ බන්ධකං මරණං හෝති බන්ධිකා කාල කිරියාති සාදු සාදු සාදු. ශ්‍රද්ධාවන්ත පින්වත්නි, අද දවසේ ධර්ම දේශනාවට මාතෘකාව කරගත්තේ අපි හැමදෙනාටම වැදගත් වෙන සුන්දර කාරණාවක්. අපි හැමදෙනාම දන්නවා අපි සියලු දෙනාම ජීවිතය ගත කරලා තවත් නොබෝ කාලයකින් මරණයටපත් වෙනවා. අපි හැමදෙනාම මරණයටපත් වෙන මිනිස්සු. මේ ලෝකේ යම් උපතක් තියෙනවද? ඒ උපතත් එක්ක බැඳිලා තියෙන එකම ධර්මය තමයි මරණය කියලා කියන්නේ. මේ ලෝකේ පුදුනා වූ හැම සත්වයකම මරණයටපත් වෙනවා. ඒක වළක්වන්න පුළුවන් කමක් නැහැ. නමුත් පින්වත්නි, මේ ලෝකයේ ඉන්නවා පිරිස් දෙකක්. එක පිරිසක් මරණය හමුවේ බිය තැති ගැනීමට ලක් වෙනවා. බය වෙනවා මරණය ඉස්සරහ. තැති ගන්නවා මරණය ඉස්සරහ. ඒ අයට මරණය කියන කාරණාව ඔරොත්තු දෙන්නේ නැහැ. සමහරුන්ට සිහිය මුලා වෙනවා. තවත් පිරිසක් ඉන්නවා මරණයට සතුටින් මුහුණ දෙනවා. ඒ අය මරණය ඉස්සරහා බය වෙන්නේ නැහැ, තැති ගන්නෑ නැහැ. එතකොට ඔන්න ඔය කියන පිරිස් දෙක මේ ලෝකේ ඉන්නවා කියලා බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා. ඒක කවුද පිරිස් දෙක? එක පිරිසක් ඉන්නවා මරණයට බයයි. මරණය ඉස්සරහා තැති ගන්නවා. තව පිරිසක් ඉන්නවා මරණයට බය නැහැ. ඒ වගේම මරණය ඉස්සරහා තැති ගන්නෑ. එතකොට පින්වත්නි, ඔන්න ඔය කියන විදිහට මරණය ඉස්සරහා තැති ගන්න, මරණය ඉස්සරහා බය වෙන්න හේතුවක් තියෙනවද නැද්ද? මරණය ඉස්සරහා බය වෙන්න තැති ගන්නත් හේතුවක් තියෙනවා. මරණය ඉස්සරහා බිය නොවෙන්න තැති නොවෙන්නත් තැති නොගන්නත් හේතුවක් තියෙනවා. එතකොට හොඳට අපි මතක තියාගන්න ඕනේ. දැන් අපි දැන් සාමාන්‍ය අපි මරණය ගැන කතා කරනකොටත් අපේ හිතට එන්නේ මොකක්ද? මැරෙනවා කියන එක ගැන කතා කරනකොටත් අපිට හිතට එන්නේ මොකක්ද? බයක් එනවා. නේ? මරණය ගැන කතා කරනකොටත් අපිට එනවා බය. එතකොට අද මේ මාතෘකාව තුළ අපි කතා කරන්නේ කොහොමද මේ මරණය ඉස්සරහා
තැති ගන්න නැතුව ඉන්නේ. සුන්දර මරණයක් කොහොමද උරුම කරගන්නේ? අපි හැමෝම කියනෝනේ කතාවට මං ආසයි නිදහසේ මැරලා යන්න. කියන්නේ නැද්ද? වේදනාවක් නැතුව මැරෙන්න ආසයි. අපි හිතාගෙන ඉන්නවා අපි හැම දිනාටම උරුම වෙන මරණය වේදනාවක් නැති මරණයක්. මේක නිකන් අර අපි අපේ හිත රවට්ට ගන්න හදාගත්ත එකක්. නමුත් බුදුරජාණන් වහන්සේගේ දේශනාවල් දිහා බැලුවම අපිට තේරෙනවා මේ මරණාසන්න කාලයේදී අපිට විඳින්න ලැබෙන අත්දැකීම ඒ තරම් සුළුපටු එකක් නෙවෙයි. දැන් අනාථපිණ්ඩික සිටුතුමා මරණ මංචකේ වැටිලා ඉන්න වෙලාවේ සාරිපුත්ත මහරහතන් වහන්සේ යනවනේ එතුමාව බලන්න. ඒ වෙලාවේ එතුමා මොකද්ද කියන්නේ සාරිපුත්ත මහරහතන් වහන්සේ? ස්වාමීනි මගේ හිස දෙපැත්තෙන් දැඩි කඹයක් ගැට ගහලා ශක්තිමත් පුරුෂයෝ දෙන්නෙක් දෙපැත්තට අදිනකොට යම් වේදනාවක් ඇති වෙනවද? ඒ වගේ විශාල වේදනාවක් මගේ හිසේ තියෙනවා. ඇයි හේතුව? මරණයට කිට්ටු වෙනකොට මේ ශරීරයේ තියෙන වාතය කිපෙනවා. වෙනවද නැද්ද? මේ ශරීරයේ තියෙන වාතය කිපෙනවා. සෙම කිපෙනවද නැද්ද? සෙම කිපෙනවා. පිත කිපෙනවා. තේනවද කියන්නේ? එතකොට වාතය කිපෙනකොට, සෙම කිපෙනකොට, පිත කිපෙනකොට හිතනවද බර නිකන් බටර් පාන් කෑව වගේ මේ මරණයක් වුණොම වෙයි කියලා? එහෙම වෙන්නේ නැහැ. ශාරීරික වේදනාව ලැබෙනවා. දැන් සුන්දර මරණයක් කියලා කියන්නේ ශාරීරික වේදනාවක් නැති මරණයක් ගැනද මේ කියන්නේ? දැන් අපි සොඳුරු මරණයක් කියනකොට සුන්දර මරණයක් කියනකොට බියතැති ගැනීම නැති මරණයක් කියනකොට අපිට හිතට එන්නේ ශාරීරික වේදනාවක් නැති මරණයක් කියලානේ. එහෙම එකක් ගැනද මේ කියන්නේ? නෑ. ශාරීරික වේදනාව කියන එක අපි හැම දිනාටම උරුම එකක්. ශරීරයට ලැබෙන වේදනාව. ඒ බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා එක පුද්ගලයෙක් ඉන්නවා. ඒ පුද්ගලයාට එක උලකින් අනිනවා. උලකින් අනිනවා. ඒ උලකින් අනුනාම ඒ උලෙන් ඇති වෙන වේදනාවක් තියෙනවනේ. අපේ මේ ශරීරය තුල හටගන්න වේදනාවල් හරියට අන්නේ වගේ. උලකින් එනුම් කෑවොත් වේදනාවල් හටගන්නවා. දැන් අපිට තියෙන ඊළඟ ප්‍රශ්නේ තමයි ශාරීරික වේදනාවක් මේ ශරීරය තුල හටගත්තම ශාරීරික වේදනාව විතරද අපිට ඇති වෙන්නේ? නෑ. ශාරීරික වේදනාව විතරක් නෙවෙයි අපිට ඇති වෙන්නේ. ඇයි හේතුව? ඒ ශාරීරික වේදනාව මුල් කරගෙන මොකක් වෙනවද? අපේ හිත මානසිකව වැටෙනවා. ඊට පස්සේ විඳිනවා යා කොහොම වේදනාවක්? මානසික වේදනාවකුත් තියෙනවා. ඒක හරියට අර එක උලකින් ඇනුම් කාලා ඉන්න කෙනාට ඒ තැනටම අනිනවා තවත් උලක. දැන් අපේ ජීවිතය හැදිලා තියෙන ওই විදිහට නෙමෙයිද? දැන් අපිට වැඩි හරියක් අපි අපේ දිහා බැලුවම අපිට වැඩි හරියක් තියෙන්නේ ශාරීරික ප්‍රශ්නයට වැඩිය මොකක්ද? මානසික ප්‍රශ්න. ඒ බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා අසුතව පෘථග්ජනයාට රූපය වෙනස් වෙලා යනකොට මොකද්ද වෙන්නේ? ඒ රූපය වෙනස් වීම මුල් කරගෙන දුකක් හටගන්නවා. තේරුණාද කියන්නේ? ඒ රූපය වෙනස් වෙලා යනවා කියලා දැනගන්නකොට දකින්නකොට මොකද්ද වෙන්නේ? දුකක් හටගන්නවා. දැන් අපිට තියෙන ඕක නෙමෙයිද? දැන් අපි ලෙඩ වෙනවා කියනකොට අපි මැරෙනවා කියනකොට මේ මොකක වෙනස් වීමද මේ තියෙන්නේ? මේ රූපේ වෙනස් වීම. විදීමේ වෙනස් වීම. සංඥාවේ වෙනස් වීම. චේතනාවේ වෙනස් වීම. විඥානයේ
වෙනස් වීම. ඒ වෙනස් වීම අසතුව පෘථග්ජනයාට තේරුම් ගන්න බෑ. අවබෝධ කරන්න බෑ. ඒතර අවබෝධ කරන්න බැරි වෙනකොට ඒ අනිත් පැය වෙනස් වෙවි යනකොට එයා මානසිකවත් මොකක් කරනවද? මානසිකවත් දුකක් වෙනවා. එක පැත්තකින් ශරීරයේ තියෙන වෙනස් වීම මුල් කරගෙන දුක් විඳිනවා. අනිත් පැත්තෙන් මානසිකව දුක් විඳිනවද නැද්ද? මානසිකව දුක් විඳිනවා. එතකොට එහෙනම් මුද්‍රාවේ මතක තියාගන්න ඕනි. දැන් අර අනාථපිණ්ඩික සිටුමා එතකොට මරණ මංචකේ වැටිලා ඉන්නකොට ඒ අත්දැකීම කිව්වා. එහෙනම් මේ සුන්දර මරණයක් කියලා සුන්දර මරණයක් කියන්නේ මේ ශාරීරිකව ලැබෙන දුක් වේදනා නැති කරගන්න එකක් නෙවෙයි. ඒ අවස්ථාවේදී කොහොමද මානසිකව සතුටින් වාසය කරන්නේ? දැන් තේරුණාද කියන එක? මානසිකවත් කොහොමද දාගන්නේ? දැන් ඒතකොට එතනම කියනවා අර හරක් මරණ මිනිස්සෙක් ඒ හරක් මස් කපන්න ගන්න මන්නේ දිනුනේ. ඒ මන්නේ බඩ ඇතුළට ඒ මන්නේ දාලා බඩවැල් කපනකොට යම් වේදනාවක් ඇති වෙනවද? ස්වාමීනි ඒ වගේ වේදනාවක් මගේ බඩේ තියෙනවා. ඒතර හිතනවා මේ කියන්නේ ඉවස ගන්න පුළුවන් වේදනාවක් ගැන. ඉවස ගන්න බැරි වේදනාවක් ගැන. ඉවස ගන්න බැරි එකක් ගැන මේ කියන්නේ. අපිට හිතන්නවත් බෑ. ඊළඟට කියනවා ස්වාමීනි ශක්තිමත් පුරුෂයෝ දෙන්නේ අත් දෙකනුයි කකුල් දෙකනුයි මාව අල්ලගෙන අඟුරු ගොඩක දාලා එහා මෙහා කරකවනවා. අපි ඒකට කියනවා මොකද්ද? රෝස් කරනවා කියන්නේ තවනවා කියන්නේ. එතකොට යම් දැවිල්ලක් හට ගන්නවා අර පිච්චෙන නිසා. ඒ වගේ දැවිල්ලක් මගේ මේ මුළු ශරීරය පුරාම තියෙනවා කියන. කවුද මේ කියන්නේ? අනාථපිණ්ඩික සිටුම අවස්ථාව මොකක්ද? මරණාසන්න මොහොතේ. මැරෙන්න ඕන වෙන්න තියලා මේ කියන්නේ. ඒ තරම් කායික දැවිල්ලක් දැනෙනවා. නමුත් හිතවට ගත්තද එතුමා? ශරීරයට දැනෙන වේදනාව දැනෙනවා. හැබැයි එතුමාට උරුමුනේ බිය තැති ගැනීමකින් පිරිච්ච නිකන් අපි කියන සාමාන්‍ය වචනයෙන් කියන විදිහ කාලකන්ණි මරණයක් නෑ. එතුමා සතුටින් මරණයටපත් වුණා. තේමද කියන එක? එතකොට ඔන්න ඔය කියන විදිහට සුන්දර මරණයකට අපි මුහුණ දෙන්නේ කොහොමද කියන කතාව තමයි අද මම ඔබට කියලා දෙන්නේ. සොඳුරු මරණය. දැන් සොඳුරු මරණයක් ගැන අහලා සියදි විහානි කරගන්න නෙවෙයි තියෙන්නේ. තේමද කියන එක දැන් අපි බලමු කොහොමද මේක කරන්නේ. මේ දේශනාවේ නම බද්දක සූත්‍රය. මොකද්ද මේ දේශනාවේ නම? බද්දක සූත්‍රය. බද්දර කියලා කියන්නේ සොඳුරු. සොඳුරු බව ගැන වදාළ දේශනාව. සුන්දර බව. එතන මෙතන කියනවා తත්‍රකෝ ආයස්මා සාරිපුත්තෝ භික්ඛෝ අමන්තේසි. මොන මේ දේශනාව කරන්නේ කවුද? සරියුත් මහරහතන් වහන්සේ. සරියුත් මහරහතන් වහන්සේ භික්ෂුන් වහන්සේලා වමතනෝ මෙහෙම. ආවසෝ භික්ඛෝති. ආයුෂ්මත් වරුණි කියලා සරියුත් මහරහතන් වහන්සේ භික්ෂුන් වහන්සේලා වමතුනා. අමතල මෙන්න මෙහෙම කතාවක් උන්වහන්සේ කියනවා. තථාතත ආවසෝ භික්ඛු විහාරං කප්පේදී යතම යතාස්ස විහාරං කප්පයතෝ න බද්දකං මරණං හෝති න බද්දිකා කාලකිරිය. මොන ලස්සන කතාවක්. ප්‍රිය ආයුෂ්මත් තරුණි යම් විදිහකින් වාසය කරන භික්ෂුවකට සුන්දර මරණයක් ලැබෙන්නේ නැත්තම් න බද්දකං මරණ. බද්දර කියලා කිව්වේ මොකටද? සුන්දර කියන එක. ඒතකොට සුන්දර මරණයක් ලැබෙන්නේ නැත්තම් න බද්දිකා කාලකිරිය. සුන්දර වූ කාලක්‍රියාවක් ලැබෙන්නේ නැත්තම්
එයා වාසය කරන්නේ මොන වගේ විදිහකටද මොන වගේ විහරණයකින්ද? දැන් අපි සරලවම මේ කතාව කිව්වොත් උන්වහන්සේ අහන්නේ මොකද්ද මේ? සුන්දර මරණයක් ලැබෙන්නේ නැත්තේ. සුන්දර කාලක්‍රියාවක් ලැබෙන්නේ නැත්තේ මොන විදිහකට ඉන්නකොට? මොන විදිහට වාසය කරනවද? දැන් තේරෙනවද කියන එක? ඒතකොට එහෙම කියලා දැන් උන්වහන්සේ කියනවා ප්‍රිය ආයුෂමත් තරුණි මෙන්න මේ විදිහට යම් කෙනෙක් වාසය කරනවා නම් අන්න ඒ කෙනාට සුන්දර මරණයක් ලැබෙන්නේ නැහැ. දැන් අපිට පැහැදිලිවම තේරෙනවා සුන්දර මරණයක් ලැබෙනවා කියන කාරණාව තුළ එයා පිළිටන්න ඕන දෙයක් තියෙනවා. මොකක්ද? ධර්මය. සුන්දර මරණයක් ලැබෙන්නේ කාටද? ධර්මයේ පිළිටපු කෙනා. ධර්මයේ පිළිටලා නැත්නම් එයාට සුන්දර මරණයක් ලැබෙනවද? ලැබෙන සුන්දර මරණයක්. සුන්දර මරණයක් ලැබෙන්නේ නැහැ. එතන බලන්න දැන් බලමු දැන් මෙතන උන්වහන්සේ අහන්නේ මුලින්ම මොකද්ද? සුන්දර මරණයක් ලැබෙන්නේ නැත්තේ කාටද? මොන විදිහකට ඉන්නකොට? මොන කාරණා ටිකක් කියනවා. ඉස්සෙල්ලා ඒක මතක තියාගන්න. මෙතන කියනවා ඉදාවසෝ බික්ඛෝ කම්මා රාමෝ හෝති කම්ම රතෝ කම්මා රාමතං අනුයුක්තෝ. මොන අපේ ජීවිතය ගැන දැන් කියනවා දැන්. මොකද්ද කියන්නේ? මේ ශාසනයේ යම් භික්ෂුවක් ඉන්නවා කම්මා රාම. මොකද්ද කම්මා රාමෝ කියලා කියන්නේ? නෑ කම්මා රාම. වැඩපල. වැඩ කරන්න කම්මා රාම නවාතන. වැඩපල කරන එකේ තමයි නැවතිලා ඉන්නේ. තේරුණාද කියන එක? කම්ම රතෝ වැඩපලට ඇල්ල කියනවා ඉන්නේ. කම්මා රාමතං අනියුක්තෝ. ඒ වැඩපලට ඇලිලා ඒ මත්තේම තමයි මොකක් කරන්නේ? ජීවිතය ගත කරන්නේ. වැඩපල කියන්නේ දැන් භික්ෂුවක් විදිහට දිහා භික්ෂුවක්ගේ ජීවිතය දිහා බලවම වත් පිළිවෙත්. වැඩපල කියන්නේ වත් පිළිවෙත් කියන්නේ වැඩ. නේ? ඒක වැඩපල පිළිවෙත් කියනකොට මොනවද අතුපතු ගානේවා. සුද්ධ පවිත්‍ර කරන්නේවා. නේ? ඒ වගේ වැඩ කටයුතු තියෙන බස් කුටි සෙනසුන් හදන්නේවා. පින්ද පාත යන්නේවා. ඒ ඔක්කොම වැඩ කටයුතු. හැබැයි මෙතන කියනවා වෙන කතාවක්. වැඩ කරන්න එපා කියන එක නෙමෙයි මේ කියන්නේ. මෙතන මෙයාගේ හිත ඇල්ලලා තියෙනව මොනවටද? වැඩ කරන්න ඇලිලා. දැන් එයා දැන් නිකම්ම හිතන්නකෝ වැඩපලට ඇලුනට පස්සේ වැඩපල කරන්න හිත යොමු වුණාට පස්සේ සමථ විදර්ශනා වැඩිවීමක් ගැන ඊට පස්සේ කතාවක් තියෙනවද? දැන් අපි උදේට බැලුවොත් දැන් අපේ හිත හැදිලා තියෙන සංසාරයේ යන්නද සංසාරයෙන් ගැලවෙන්නද? සංසාරේ යන්නේ. ඒක සංසාරයෙන් ගැලවෙන්න අනුගමනය කරන්න ඕනේ එක තමයි මොකද්ද? සමථ විදර්ශනා. දැන් සමථ විදර්ශනා වඩන්න නැතුව පුළුවන් සංසාරයෙන් ගැලවෙන්න? පුළුවන්ද? භාවනා කරන්න නැතුව පුළුවන් සංසාරයෙන් ගැලවෙන්න? දැන් හරි ආසයින් අපි ඕක කරන්න. එහෙමවත් බෑ. තේරුණාද කියන එක? එතකොට අර බණ භාවනා කරන්න අකමැති බණ භාවනාවට හිත යොමු වෙන්නේ නැතිකොට එයා ඊට පස්සේ මොකද්ද කරන්නේ? එල්ලෙන්න මොකක් හරි තැනක් අල්ලගන්න. ඒකින් අපේ හිතේ ස්වභාවය එකක් නැති වෙනකොට එකක් කරන්න කම්මැලි වෙනකොට මොකද්ද කරන්නේ? තව දෙයක් අල්ලගන්න. දැන් බුදුරජාණන් වහන්සේගේ කාලේ ඉතින් සංයුජනී කියලා භික්ෂුන් වහන්සේ බණ භාවනාවක් කරන්නේම නැහැ. සතිපට්ඨානයක් වඩන්නේම නැහැ. සිහියක් උපදවා ගන්නෙම නැහැ. හැම තිස්සෙම මොකද කරන්නේ? ඉදලා ගන්නවා අතු ගන්නවා. ඒක යා හිතාගෙන ඉන්නවා ඉදලා ගන්න අතු ගන්නකොට මගේ හිතේ කෙලෙස් දුරු වෙයි. ඔන්න වැඩවලට ඇලීම. දැන් මේක පැවිද්දාගේ ජීවිතයේ සම්බන්ධයි. මෙතන එහා පැත්තේ ලස්සන කතා ටිකක් තියෙනවා. දැන් අපි මේක බලමු මොකද්ද මේ කියන්නේ කියලා ඉස්සෙල්ලා.
දැන් ගිහි කෙනාගේ ජීවිතය සම්බන්ධයෙන්ුත් ගිහියෝ විදියට ඔබ ඉන්නේම වැඩපලට ඇලිලා නෙවෙයිද? වැඩපලට ඇලිලා නෙවෙයිද ඉන්නේ? වැඩපලට වැඩක් නැත්තම් ඉන්නේ. ඉන්නවනේ. වැඩක් නැත්තම් බෑ ඉන්න අමාරු. දැන් සමහරව ඉන්නවා කොහේ හරි ගියොත් මොකද්ද කරන්නේ? වැඩක් පටන් ගන්න. ඒක ආස්වාදයක්. වැඩ කරන එකේ මොකද්ද තියෙන්නේ? හරි ආස්වාදයක්. ඒකනේ ඇලෙන්නේ ඒකට. දැන් අපිට හිතෙනවා වැඩක් කරනකොට මොකද්ද ඒකේ ආස්වාදේ මහන්සි වෙන්න ඕනේ නෑ. එහෙම නෑ. මේ හිත කියලා කියන්නේ නිකන් හරි අමුතු තුච්ච එකක්. අර ගෑණියෙක් කියා මීයා හැමදෑම වෙලා ගහනවා බීලා. හැමදෑම කෙලිනවා ඇවිල්ලා බීලා. ටික දවසකින් මේකම බීලා මනුස්සය. දැන් ගෑනු මනුස්සයා හැමදෑම අර බීලා අර මනුස්සයා කුටි කෙලිනකොට හැමදෑම කෑ ගහනවා අඬනවා දොඩනවා වැළපෙනවා. මිනිස්සු තමයි බේරන්නේ. දැන් මේ මනුස්සයා මරුණා. මිනිස්සු හිතුවා එහෙනම් ඉතින් අදින් පස්සේ මේ ගෑනු මනුස්සයාට දැන් ඉතින් හරි නිදහස. කුටි කන්නත් නැහැ, බනින්නත් නැහැ, කවුරුත් නැහැ. දැන් මනුස්සයා මැරිලා මාසයක් විතර ගියා. මාසයක් විතර ගියාට පස්සේ ආයෙමත් අර ගෙදරින් ඇහෙන දඩින් පිටින් ගාන සද්දේ අර ගෑනු මනුස්සයා කෑ ගහනවා. මරලා තෝණි දීලා කෑ ගහනවා. සද්දෙත් ඇහෙනවා කුටි කෙලින්නේ. ඉතින් මිනිස්සු බැලුවා අපෝ මෙන්න මෙයා මිනිහක් මැරලා දැන් මොකද මේ කියලා හොරෙන් ගිහිල්ලා බලනවා දැන් ගමේ මිනිස්සු එකතු වෙලා. එකතුලා බලනකොට අර ගෑණිය මොකද කරන්නේ? මෝල් ගහක් සාලේ බාලක එල්ලලා මෝල් ගහ විසි කරලා ඇඟ අල්ලනවා මෝල් ගහට. මෝල් ගහ ඇඟේ වදින්න ගෑණි කෑ ගන්නවා බුදු අම්මෝ බේරගනියෝ. මොකද්ද? ආස්වාදේ මොකේද? ගුටි කෑමේ. ගුටි කෑමේ ආස්වාදයක් එහෙම තියෙනවා නම් ඒකත් එහෙම අතහැර ගන්න බැරි නම් දැන් වැඩපලේ ආස්වාදයක් නැද්ද? මේ ගෑනු මිනිස්සුયો විදියට ගෑනු අයට හොඳ ආස්වාද උයන එක. කොහේ ගියක් තම්බන් මේ හිතෙනවනේ මොනවද? නැද්ද එහෙම හිතෙන්නේ නැද්ද? දැන් කාන්තාව උදවියට එහෙම හිතෙන්නේ නැද්ද? කොහේ හරි ගියොත් ගමනක් ගියොත් එළියට ගියොත් තම්බන්නම නෙවෙයි හිතෙන්නේ මොනවද? පැනගෙන හරි කරනවනේ. නෑ කියන කතාව බොරු. පැනගෙන හරි ගිහිල්ලා කරනවනේ නේ. ඇයි ඒ? තියෙන ආස්වාදයක් වැඩපල කරන්නේ. තේනවද කියන්නේ? එතකොට අන්නේ මේ විදිහට වැඩපලට ඇල්ලලා ගියාම වැඩපල කරන්න හිත යොමු වුණාම මොකද්ද වෙන්නේ? සමත විදර්ශනා වඩන්න තියෙන කාලය Tamanට අයින් වෙලා යනවා. තේනවද කියන එක දැන් හොඳට බලන්නකො දැන් අපි මොන තරමට මේ වැඩවලට ඇල්ලද කියලා කියන්නේ අපිම කියනවනේ අපිට නිදහසක් නැහැ. අපිම කියනවනේ අපිට නිදහසක් නැහැ, අපිට විවේකයක් නැහැ, අපිට වැඩ වැඩි කියලා. හැබැයි වැඩ වැඩි කියන කතාව අපි කිව්වට අපි මේ වැඩ වැඩි කියලා කියන්නේත් වැඩට ඇලිලා නෙවෙයි. ඉතින් අපි තුමු දැන් එක එක්කෙනාට එක විදිහේ රැකියාවල් තියෙනවා. දැන් වගා කරන කෙනාට වගා කරනවා කියන එක වදයක්ද ආස්වාදයක්ද? ග්‍රාම සේවකකම කරන කෙනාට ග්‍රාම සේවකකම කරන එක වදයක්ද ආස්වාදයක්ද? නෑ මොකද්ද කියන්නේ? ආස්වාදයක්. නේ? පොල් කඩන මිනිස්සයාට පොල් කඩනවා කියන එක ආස්වාදයක්. තේරෙනවද කියන්නේ? එතකොට ඒ තැන
ඒ කෙනා මොකක් කරනවද? සිතුවිලි හදාගෙන තැන ඇලෙනවා. දැන් අපි කොච්චර කිව්වත් දැන් අපිට පේනවා මිනිස්සු දුක් විඳිනවා පේනවා, ජොබ් කරනකොට අමයාව කරනවා, අඬන දොඩන වැළපෙනවා පේනවා. නමුත් ඒ මිනිස්සු හිතින් එතනට ඇලිලා නැද්ද? ඇලිලා. ඕනෑම මිනිස්සෙක් කෙනෙක්ගේ ස්වභාවය ඒක. ඇලෙනවා පටගාලා. ඊට පස්සේ එයාම කියනවා නිදහස නැහැ. විවේකයක් නැහැ. වැඩ විතරයි. හැබැයි ඒ කතාව කියන්නේ ඇත්තට මේකෙන් නිදහස් වෙන්න ඕනි කියන අදහසින් නෙවෙයි. සමහර වෙලාවල් වලට ඕනෙම වෙලාවකදී අපිට එනවනේ. දැන් ගෙවල් වල ඉන්නකොට අපිට කොච්චර අපි කියනවනේ මේ ගෙවල් වල ඉඳලා වැඩක් නැහැ, තමල ගහලා ගියානාවරන් මේක ඉඳලා මොකටද කියලා අපිට හිතෙනවා. නමුත් හිතලා ලගින්නේ මේකේ. එහෙම කිව්වට ආයෙ ලගින්නේ නැද්ද ඒකේ? කියනවා කතාවට කියනවා තොපියෙක් ඉඳලා වැඩක් නැහැ, මම මේව තමල ගහලා යනවා, මොකටද මට මේවා උඹලා හද හිටියත් එකයි නැතත් එකයි කියලා කියනවා. කියා ලගිනවා. ඇයි හේතුව? ආස්වාදය අතහැරෙන්න බෑ. ඇලෙනවා. නේ? පැහැදිලිද කියන එක? එතකොට ඔන්න පළවෙනි කාරණාව. සුන්දර මරණයක් ලැබෙන්නේ නැති වෙන්න, සුන්දර මරණයක් කාලක්‍රියාවකට පත් නොවෙන්න පළවෙනිම කාරණාව තමයි මොකක්ද? වැඩපලට ඇලෙනවා කියන එක. පස්සේ මම කියන්නම් මේකෙන් වෙන හානිය. වැඩපලට ඇලෙනවා කියන එකේ හානියක් තියෙනවා. ඊට පස්සේ තියෙනවා දෙවෙනි කාරණාව. බස්සාරාමෝ හෝති බස්සරතෝ බස්සාරාම තං අනුයුක්තෝ. ඒ කිව්වේ බස්සාරාම භාෂ්‍යයට ඇලෙනවා. භාෂ්‍ය නවාතන. භාෂ්‍ය කියලා කිව්වේ කතා කරන එක. මට ලස්සන වචනයක් කියන්නේ බස්සාරාමෝ. රාමෝ කියලා කියන්නේ ආරාමය, නවතිනවා කියන්නේ. නවාතන කියන්නේ. කතාව තමයි නවතින තැන. එතකොට අපි දැන් ආරාමය කියලා කියන්නේ නවාතන කියලා කියන්නේ අපි ගොඩක් වෙලාවට ඉන්න තැනකටනේ. නවාතනක් කියලා කියන්නේ අපි වැඩි වෙලා වාසය කරන තැන. ඒ සමහරව ඉන්නවනේ එහෙම. නවතින්නේම කොතනද? කයියක, කතාවක. නේ? කතා නොකර ඉන්නවනේ සමහරව ඉන්නවනේ එහෙම. නිදහසේ නිකන් අර කතා නොකර නිදහසේ පාඩුවේ ඇස් දෙක පොඩ්ඩක් වහගෙන හාන්සියක් දාගෙන එහෙම ඉන්න සමහරව කැමති නැහැ. තේමාර හොය හොයා යනවා මොනවද තියෙන දැන්ද? කතා කර කර ඉන්න පුළුවන්ද? නවාතනේ. බස්ස රතෝ ඇල්ලා ඉන්නේ කතාවට. බස්ස රාමතං අනුයුක්තෝ. ජීවිතේ ගත වෙන්නේ නැමෙන්නෙම අනුකූල වෙන්නේම කොහෙටද? අනුයුක්තෝ කියලා කියන්නේ අනුකූල වෙනවා. කතාව පැත්තටමයි කියන අනුකූල වෙන්නේ. දැන් තේරුණාද කියන එක? දැන් එතකොට කතාව නවාතන කරගෙන ඉන්නකොට, කතාවට ඇලෙනකොට, කතාවටම අනුකූල වෙලා යනකොට මොකද වෙන්නේ? දැන් වුණා මොකද වෙන්නේ? වඩන්න බෑ, ධර්මයක් ඇසිරෙන්න බෑ. සමථ විදර්ශනා වඩන්න වෙන්නේ නැහැ. ඇයි? ඕකේ ආස්වාදයක් තියෙනවා. දැන් වැඩපල කරනවා කොට තියෙන වැඩපලක් කරනකොට ආස්වාදයක් තියෙනවා වගේම තමයි කතාවේ තියෙනවා ඊට වැඩි ආස්වාදයක්. කයි එක ගහින් එක. ඇයි හේතුව? කයි ගහින් එකේ මොකද්ද හේතුව? කාලය යනවා තේරෙන්නේ නැහැ. දැන් කතා කර ඉන්නකොට කාලයක් යනවා තේරෙනවා. දැන් නිකමට දැන් සෙට් එකක් බැස්සොත් රෑ කතාවකට එළි වෙනකම් වුණත් බැයිද කතා කර ඉන්නේ. එළි වෙනකම් වුණත් බැයිද කතා කර ඉන්නේ. ලෝකේ නැති එක දේවල් එනවනේ කතාවට. එකක් ඉවර වෙනකොට තව එකක්.
හැබැයි මේ කතාව තුළ තියෙන සන්තුෂ්ටි කතාව නෙවෙයි. අල්පේච්ඡ කතාවට නෙවෙයි මේ ඇල්ලලා තියෙන්නේ. තේමද? වීර්යාරම්භ කතාව නෙවෙයි තියෙන්නේ. සීලය ගැන කතාව නෙවෙයි තියෙන්නේ. ස්වර්ගය ගැන කතාව නෙවෙයි තියෙන්නේ. සමාධියක් ගැන කතාව නෙවෙයි තියෙන්නේ. මොන කතාවද මේ? දෙතිස් කතාව. තේරුණාද කියන එක? දෙතිස් කතාවට හිත ඇලෙනව වැඩි. ධර්මයේ පිටුපු කෙනෙක්ට විතරයි දස කතාවේ හිත පිටක්. ඒකට ඇලෙන්නේ. ධර්මයේ ඉන්නවා නම් ධර්මයේ පිටුපු කෙනෙක්. අනිත් හැම දෙනාම මොකද්ද කරන්නේ? මේ දෙතිස් කතාවට ඇලිලා කාලය නාස්ති කරගන්නවා. උතර මතක තියාගන්න. උතර බැලුවොත් අපි අපේ සාමාන්‍ය ෂෙඩියුල් එක අපි ජීවත් වෙන නිකමට හිතන්නකො මොනතරම් කාලයක් කතාවට අපි වැය කරනවද කියන්නේ ජීවත් වෙලා ඉන්න කාලේ. සමහර වෙලාවට ඒ කතාවල් තුල තියෙන අවශ්‍ය දේ නෙවෙයි අනවශ්‍ය දේ. හොඳට බලන්න. ඒක අපිම කියනවා අපිට මොකද්ද? භාවනා කරන්න වෙලාවක් නැහැ, පිනක් දහමක් කරන්න වෙලාවක් නැහැ, විවේකයක් නැහැ, නිදහස තියෙන තැනකට මම යන්න ඕනි. හැබැයි මේ නිදහස කියන එක අහිමි කරගෙන තියෙන්නේ කවුද? හොඳට බැලුවොත් තමයි. අපිට තියෙන්න ඕනි මොකද්ද? කලමනාකරණය. ධර්මයේ හැසිරෙන කෙනෙක් හොඳට මතක තියාගන්න. ධර්මයේ හැසිරෙන කෙනෙක් තමන්ගේ ජීවිතය හරියට මැනේජ්මන්ට් කරගන්න ඕනේ, කළමනාකරණය කරගන්න ඕනේ. ආතප්පාතක් නැතුව මේ ධර්ම මාර්ගයේ හැසිරෙනවා කියන එක කරන්න පුළුවන්ද? කරන්න පුළුවන්ද? ආතප්පාතක් නැතුව කරන්න බෑ. අපිට වැඩි හරියක් වෙන්නේ අනිත් හැමදේම කළමනාකරණය කරනවා, ධර්මයේ හැසිරෙනවා කියන එක අපි හරියට කළමනාකරණය කරන්නේ නැහැ. ඒ කොහේ කරද? ඉතින් සුන්දර මරණයක් හිමි වෙන්නේ. නිකමට හිතන්නකො. සුන්දර මරණයක් හිමි වේද? හිමි වෙන්නේ නැහැ. දැන් නිකන් හිතනවා ගෙදරකට අපි ගන්නවා මකුල් ගයක්. මකුල් ගයක් ගන්න දැන් අපි ලෑස්ති වෙන්නේ මකුල් ගේ හෙට තියලා අදද සමහරට අවුරුද්දකට කලින්. සමහර ජෝඩු ඉන්නවා අවුරුද්දකට කලින් තමයි හොටෙල් එක බුක් කරන්නේ, කේක් එක ඩිසයින් කරන්නේ, වෙඩින් කේක් ටික බාර දෙන්නේ, කාඩ් ටික ගහන්නේ. නේ? අවුරුද්දකට කලින් තියෙනවා සැලසුමක්. දැන් නිකමට හිතන්න ධර්මයේ හැසිරෙන්න අපිට තියෙනවා මෙහෙම සැලසුමක්. මම මේ වෙලාවට භාවනා කරනවා. මම මේ වෙලාවට වන්දනා කරනවා. මම මේ වෙලාවට දාන ටිකක් දෙනවා. මම මේ වෙලාවට මෛත්‍රිය වඩනවා. මම මේ වෙලාවට අසුභය වඩනවා. මම මේ වෙලාවට බුදුන් වඳිනවා. තියෙනවද මේක? කියන්නේ. එහෙම නැහැ. ඒතර ආතප්පාතන් නැතුව තමයි ඔබ මොකක් කරන්න හදන්නේ? සසරින් නිදහස් වෙන්න හදන්නේ. සුගතියට යන්න හදන්නේ ආතප්පාතන් නැතුව. මේ ජීවිතේ කරන නිකන් අර මොකක්ද ඒකට කියන්නේ? විචූර්ණ ටිකට ගානට දෙනව හොඳට දෙයක සැලසුම් කරනවා විචූර්ණ ටික. තේරුණා මං කියන එක? තමන්ගේ ජීවිතය මහා අර ලාභයක් පැත්තට හරවන ධර්මය කියන එකට අපි නිසි තැනක් දෙන්නේ නැහැ. නිසි තැන දෙන්නේ. දැන් වැරද්දක් පේනවද නැද්ද? තියෙනවනේ අපේ ජීවිතේ නිකන් 아무තු හිස් බවක් එතකොට. අඩුපාඩුවක් තියෙනවා කියලා පේනවද දැන් අපිට? තියෙනවා අඩුපාඩුවක්. ඒකම තමයි අපේ මිනිස්සු භාගික භාගයක් මැරෙද්දී සිහි මුලා වෙලා මැරෙන්නේ පිස්සෝ වගේ මැරෙන්නේ මිනිස්සු. සිහි විකාර කරගෙන මැරෙන්නේ මිනිස්සු. යන්නේ අපිට ඉතින් අපිට හිත හැදුවේ නැත්තම් උත්තරට තමයි පිටියක්. ඉතින් නිගමට හිතන්න සිහි මුලා වෙලා මරණයටපත් වෙනවා කියනකොට උරුම වෙන්නේ පරලෝක සුගතියක්. සිහි මුලාවටපත් වෙලා මැරෙනවා කියනකොට පරලෝක සුගතියද උරුම වෙන්නේ නෑ. ඒ සිහි මුලා වෙන්නේ මොනව නිසාද? රාගය නිසා, ද්වේෂය නිසා, මෝහය නිසා. සිහි මුලා වෙන්නේ.
ඉතින් රාග දේශ මොහ නිසා සිහිය මුලා වෙලා මැරෙනවා නම් එයාට උරුම වෙන්නේ මොකද්ද? දුගතිය. ඉතින් හොඳට බලන්න මේසා වටින ධර්මයක් අහහ මේසා වටින ධර්මයක් මෙහෙම දෙයක් තියෙනවා කියලා අපි අහනවනේ දැන් නේ ජීවිතය හදාගන්න පුළුවන් පැත්තක් ගැන අපි අහනවනේ මේ එහෙමත් අහහ සිහි මුලා වෙලා මැරුණොත් කොතනද අපේ ජීවිතයේ තියෙන පරදිනවා කියන තැන දැන් නිකමනේ හිතන්නකො දැන් අපි දාම් සෙල්ලම් කරනවනේ අපි දාම් සෙල්ලම් කරනවා කියන හිතන්නකො දාම් බෝඩ් එක තියෙනවා නේ දාම් බෝඩ් එක සෙල්ලම් කරනකොට දැන් අපිට තියෙන්න ඕනි ඉලක්කය මොකක් කරන්නද දාම් අත දිනන්න නේ දැන් දාම් අත දාම් බෝඩ් එක කියලා හිතනකො අපේ ජීවිතේ දැන් අපි මේ ජීවිතේ ඉක්තු අදිනවා එක එක දැන් වලට දැන් අපි දාම් අත සෙල්ලම් කරන ගමන් නෙමෙයි ඉන්නේ අපි මේ ජීවත් වෙනවා කියලා කියන්නේ මොකද්ද? අපි ජීවත් වෙනවා කියලා කියන්නේ මොකද්ද? දාමත දෙල්ලම් කරනවා. දැන් බලන්න දැන් ඔබගේ ජීවිතයේ තියෙන මේ දාම් බෝඩ් එක දිහා බැලුවම ඔබගේ ජීවිතයේ ඔබ මේ දාමත අදින්නේ දිනන්නද පරදින්නද? ඔය කිව්වේ දිනන්න. ඔබට පේන්නේ ඔබ දිනනවා කියන එකද ඔබට පේන්නේ? නම් මේ කියන ධර්ම කාරණාත් එක මම මේ ආන්නේ. මම මේ කතා කරන ධර්ම කාරණාත් එක. දැන් දාම් බෝඩ් එක දිහා බැලුවම ඔබට පේන්නේ ඔබගේ ජීවිතේ දිනනවා වගේද පරදිනවා වගේද? කියන්නේ දිනනවා වගේ පරදිනවා වගේ. ඒත් අදින්නේම පරදින්නේ නේද? අපිට වෙලාව නැහැ අපිට පරක් අපිට කල් තියෙනවා නැද්ද මොන පරදින්නේ නැද්ද සිල් රකින්න කල් තියෙනවා භාවනා කරන්න කල් තියෙනවා ඊළඟට අකුසල දෙනවා හිතට නේ සිහිය පිහිටව ගන්නවා කියන කලාතුරකින් කරන්න කෙනෙක් දාමත දිනනවා සිහිය පිට පැන්න ගමන් ඉවරයි දාමත රාගයක් එනකොට කවුද අසුභයක් පුරුදු කරන්නේ? රාගයක් හිතට එනකොට කවුද අසුභය වඩන්නේ? තරහ හිතට එනකොට කවුද මෛත්‍රිය වඩන්නේ? අකුසලයක් හිතට එනකොට කවුද මගේ හිතේ අකුසලයක් ඉපදුණා මම මේ අකුසලය බැහැර කරන්න ඕනි මේක මට කරදරයක් මේක මට අනතුරක් කියලා කවුද ඒක හිතලා බැහැර කරන්නේ? බැහැර කරන්නේ නැති හැම තැනම අතපරදි. තේරුණා කියන එක? ඕම හිත තමන්ගේ අඩුපාඩුව තමන් හදාගන්නේ සකස් කරගන්නේ නැහැ කියන හැම තැනම මොකක් වෙනවද? කියන්නේ දාම් අත පරදිනවා. දැනුත් ඉන්නේ පරිදි නෙවෙයි. පේනවනේ දැන් බණ අහනකොට බුදි ඉත්තක් ඇලේ. අත පරදි. කියන බණ ඔළුවට යන්නේ හිතන්නේ නැහැ. නුවණින් මෙනෙහි කරන්නේ නැහැ, විමසන්නේ නැහැ. බුදු ගුණ සිහි කරන්නේ මේක මූණිච්චාව රුකින් පල්ලෙන් වන්දනා කරනවා සිල් ගන්නවා මූණිච්චාවට කියන්න ඕනි මට ඔබ හිතනකොට අත දිනයි කියන්නේ ඔබගේ ජීවිතය ගැන මම මේ කියන්නේ හිතනකොට දහමත දිනයි කියලා නෑ ඔය යන විදිහට දිනන්නේ නෑ හොඳ සිහියක් තියෙන්න ඕනේ මේ අත දිනන්න නම් හොඳ නුවණක් තියෙන්න ඕනේ සිහි කල්පනාවම තමයි වැදගත්. ඊළඟට උපක්‍රමශීලී වෙන්න බෑ. දාමත දිනන මොකක් වෙන්න ඕනේද? උපක්‍රමශීලී වෙන්න ඕන. උපක්‍රමශීලී වෙන බව තියෙනවා බුද්ධ දේශනාවේ. සබ්බාසව සූත්‍රයේ. ඉවසීමෙන් ප්‍රහාණය කරන්න ඕනේ ආශ්‍රව තියෙනවා. මගහැරීමෙන් ප්‍රහාණය කරන්න ඕනේ ආශ්‍රව තියෙනවා. ඔන්න උපක්‍රම. ඒ උපක්‍රම ගන්න ඕනේ තමන්ගේ හිත කෙලෙසෙන තැනින් තමන් එතන මගහැරලා යනවා. අපි එහෙම නෙවෙයි. හිත කෙලෙසෙනවා නම් යම් තැනක මොකක් කරනවද? ඒ වලීම අපි ආයෙ බහිනවා. කෙලෙසෙන තැනම බහිනවා. කෙලෙසෙන තැනම ඉන්නවා. කෙලෙසෙන තැනම ඉරෙනවා. ඔබ හිතනවාද මේ දාම් මත දිනාවි කියලා මේ යන විදියට? අනේ පව්.
මොනව කරන්න? දැන් මේක හොඳට මතක තියාගන්න. තමන්ගේ අත තමන් හරි ලස්සනට සෙල්ලම් කරන්න ඕනි. හැබැයි පරදින්න නෙවෙයි. පරදින්න නෙවෙයි. දිනන්න සෙල්ලම් කරන්න. දිනන්න සෙල්ලම් කරනවා කියන එක තමයි මේ අපි කතා කරන්නේ. කොහොමද දිනන්න සෙල්ලම් කරන්නේ? වෙනවද කියන එක. දැන් ඒතර මෙතන කියනවා මේ භද්‍ර වූ මරණයක් ලැබෙන්නේ නැහැ කියනවා දෙවෙනි කාරණාව කාටද? කතාවට ඇලිලා කතාවෙන් වාසය කරන කෙනා. සුන්දර මරණයක් ලැබෙන්නේ නැහැ. ඒ කෙලෙස් වැඩෙනව විතරයි. ඊළඟට තුන්වෙනි එක තියෙනවා නිද්දාරාමෝ හෝති නිද්දාරතෝ නිද්දාරාමතං අනුයුක්තෝ. එයාගේ නවාතැන මොකද්ද? නින්ද. නින්ද නවාතැන. නින්දට ඇලෙනවා. නින්දට ඇලිලා ඒ මත්තේ ඊට අනුකූලව කියනවා මොකක් කරන්නද? වාසය කරන්න. නින්දට අනුකූලව. නින්දට අනුකූලව වාසය කරනවා කියන්නේ මොකද්ද? නින්දට අනුකූලව වාසය කරනවා කියන්නේ මොකද්ද? එයාට මොකක් කළත් නිදා ගන්න. චුට්ටක් මොකක් හරි දෙයක් කළා වැඩක් කරන් නිදා ගන්න. අසනීපයක් කරනවා නිදා ගන්න. බඩගින්නක් ආවා නිදා ගන්න. බඩ පිරුණා ඒත් නිදා ගන්න. පෑවුවොත් අවුව පෑවුවොත් නිදා ගන්න. වැස්ස ඊට හපනවා. අය අනුකූලයි. අනුකූලව යනවා. ඇයි නින්දට නැල්ලා ඉන්නේ? ඒකයි අනුකූල ගන්නවා කියන්නේ. අර හිත ගිය තැන මොකක් වගේද? හිත ගිය තැන මාලිගාව වගේ තමයි. අනුකූල. හේතුණු හේතින්නේ. නිදා ගන්න ඇලිච්ච මිනිස්සයාට ෂවර් එකකට එහෙම පුද්ගලයෝ නැහැ. ෂවර් එක අරගෙන නිදා ගන්න යමු ඉන්නවා. ඒ හිතා ගන්න බැහැ. ඒ තරමට ඇලෙනවා ඒක. පැහැදිලිද? එහෙනම් හොඳට මතක තියාගන්න නිନ୍ଦ කියලා කියන්නේ ඇලෙන ස්වභාවය එකක් නේ. දැන් වැඩපලටත් ඇලෙනවා. කතාවටත් ඇලෙනවා. නින්දටත් ඇලෙනවා. සමහර ඉන්නේ ගමනක් ගියාම එන්නේ මොකක්ද? කොයි වෙලෙද නිදන්නේ? කොයි වෙලෙද වැටෙන්නේ? තේරුණාද කියන එක? එතකොට ඔන්න ඔය කියන විදිහට නින්දට ඇලිච්ච කෙනාටත් සුන්දර මරණයක් නම් ලැබෙන්නේ නැහැ. මේ සරලව කියන්නේ ඊට පස්සේ තියෙනවා මේකේ ගැඹුරු පැත්ත කතා කරනවා. ඊට පස්සේ තියෙනවා සංගනිකා රාමෝ හෝති සංගනිකාරතෝ සංගනිකා රාම තං අනුයුක්තෝ. ඒ මොකද? පිරිසට ඇලෙනවා. එයාට තනියෙන් ඉන්න බෑ. මොකද කරන්නේ? එයා නවතින්නේම පිරිසක් ඉන්නද? පිරිසත් එක්ක තමයි ඇලිලා ඉන්නේ. පිරිසත් එක්ක තමයි වාසය කරන්නේ. ඊට අනුකූලව තමයි එයා වැඩ කටයුතු කරන්නේ. තේරුණාද කියන සමහරු ඉන්නේ ගමන් බිමන් යන්න ඕනේ යම්කිසේම ට්‍රිප් යන්න ඕනි වන්දනා ගමන් යන්න ඕනි. අපි වන්දනා ගමන් කියා මේ පින් කරගන්න යනව නෙවෙයිනේ. අපිට ඕනි මොකද්ද? ෆන් එක. මොකේ ෆන් එකද? අර කට්ටියක් එක්ක යනකොට තියෙනවා නිකන් අර අමුතු කික් එකක්. අද ලංකාවේ ඉන්න උපාසකම්මලගෙන් කවුද කියනකො වන්දනා ගමන් යන්නේ? අත උසන්නක වන්දනා ගමන් යනයි. එකෙක්වත් නැහැ. වන්දනා ගමන් යන්නේ එකෙක්වත් නැහැ. මේ 60 පෙන්න හාජිලත් එහෙමම තමයි. යන්නේ මොකකටද? සංගනිකාරාමත. අර පිරිසක් එක්ක යනකොට අලුවා ටික හදාගෙන, හැලප ටික හදාගෙන, වන්නු ටික හදාගෙන, මේ දෝසි ටික හදාගෙන, තම්බගෙන බස් එකේ යෝගියක් දාගෙන, පැල් කවියක් කියාගෙන, සින්දුවක් කියාගෙන, ජන කැන්දන් යන්නම් කියාගෙන, දර කියන වන්දනා ගමන් යනවාද කියලා අපි අද නෑ වන්දනා ගමන් යන්නේ. ඒ මොකක්ද තියෙන්නේ? සංගනිකාරාමතා. ඒ කියන්නේ
පිරිසත් එක්ක ඉන්න කැමති ආස්වාදයක් ඒක. දැන් තේරුණාද කියන එක? ඔන්න ඔකට ඇලිච්චාම බුදුරජාණන් මේ සාරිපුත්ත මහරහතන් වහන්සේ කියනවා එහෙම ඇලිච්ච කෙනාටත් සොඳුරු මරණයක් භද්‍ර වූ මරණයක් උරුම වෙන්නේ නැහැ. ඊළඟට තියෙනවා ඊළඟ කාරණාව සංසග්ගා රාමෝ හෝති සංසග්ගරතෝ සංසග්ගා රාමතං අනුයුක්තෝ. එයා එකතු වෙලා ඉන්නවා. සංසග්ග කියලා කියන්නේ එකතු වෙනවා. මොනවා එක්කද? කෙලෙස් එක්ක. රූප ශබ්ද ගන්ධ රස ස්පර්ශ කියන පංචකාමයන්ත් එක්ක එකට එකතු වෙලා. ඒක තමයි නවාතැන්. දැන් සමහරු ඉන්නේ රූපම හොයනවා මොන හරි දෙයක් බලන්නම ඕනේ. සමහර ඉන්නවා මොන හරි දෙයක් අහන්න ඕනේ. සින්දුවක් හරි අහන්න ඕනේ, ෆිල්ම් එකක් බලන්න ඕනේ, නාට්‍යයක් බලන්න ඕනේ, එක පොයර ඇවිදින්න යන්න ඕනේ. නේ? ඊළඟට සමහර ඉන්නවා ගඳ සුවඳ නිසා සතුට වෙනවා. සමහරුන්ට එහෙම නැත්තම් කණ්ඩ හොයනවා. රස දිවට. එහෙම නැද්ද? ඊළඟට පහස හොයනවා. සංසග්ගාරාම එකතු වෙන්න බලනවා හැමතිස්සෙම. මොනවා එක්කද එකතු වෙන්නේ? රූප එක්ක, ශබ්ද එක්ක, ගන්ධ සුවඳ එක්ක, රසය එක්ක, පහස එක්ක එකතු වෙවි ඉන්න බලනවා. අතහරින්න බලන්නේ. තේරුණායි කියන එක? එතකොට අන්නේ විදියට එකතු වීම කියන තැනට ඇලෙනකොට එකතු වීම කියන එක නවාතැන කරගෙන ඉන්නකොට ඒ හේතු වෙන්න මොකද්ද වෙන්නේ? සුන්දර මරණයක් ලැබෙන්නේ නැහැ කියන සොඳුරු මරණයක්. භද්‍ර වූ මරණයක් ලැබෙන්නේ නැහැ කියනවා. එයාගේ මරණය පීඩා සහිතයි. දුක් සහිතයි. බිය තැති ගැනීමෙන් පිරීලා තියෙන්නේ මරණය. පැහැදිලිද? ඊළඟ කාරණාව කියනවා පපංචාරාමෝ හෝති පපංචරතෝ පපංචාරාමතං අනුයුක්තෝ. ප්‍රපංච කියන නවාතැන කරගෙන ඉන්නේ. ප්‍රපංච කියලා කියන්නේ මොකක්ද? කෙලෙස් සහිත කෙලෙස් සහගත සිතුවිලි. අපි හිතනවා හැමතිස්සෙම. අපේ හිත පුරුදු වෙලා තියෙන්නේ හැමතිස්සෙම මොකක් හරි හිතයි. නැත්ද? අපිට නොලැබෙන දේ අපි හිතලා ලබා ගන්න නැද්ද? කියන්නේ අපිට ලැබෙන්නේ නැති දේ අපි හිතලා හිතීමෙන් ලබනවා. ලබන්නේ නැද්ද? අපිට පලි ගන්න ඕන වුණාම අපි හිතලා හිතීමෙන් පලි ගන්න නැද්ද? එහෙම කරන්නේ නැද්ද? හිතීමෙන් කරන්නේ. තේරෙනවද? ලැබෙන දේ ගැන ප්‍රපංච කරනවා, නොලැබෙන දේ ගැන ප්‍රපංච කරනවා. එහෙනම් කෙලෙස් සහිත කල්පනාව. දැන් අපේ හිතේ නැද්ද එහෙම ස්වභාවයකට අපි ඇලිලා? ඇයි කොයි වෙලේ බැලුවත් අපි මොකද්ද කරන්නේ? කොයි වෙලේ බැලුවත් අපි මොකද්ද කරන්නේ? හිතනවා. කොයි වෙලේ බැලුවත් හිතනවා. ඒ හිතන හැම එකකම තියෙන්නේ මොනවාද? කෙලෙස්. කෙලෙස් නෙමෙයිද තියෙන්නේ? හිතන හැම පැත්තකම තියෙන කෙලෙස්. ඒවට ප්‍රපංච කියන්නේ. ඒවා හිත හිතා ඉන්න පුළුවන්. හරි ෂෝ ඒ ලස්සනට ඉන්න පුළුවන්. තේරුණාද කියන එක? හිත හිතා ඉන්න බැරි කමක් නෑ. අර වික්ෂුන් වහන්සේ නමක් හිටියා. සිවුරවරින් ඉතන පොඩි එකෙක්. මාම තමයි මහාන දෙන්නේ ලොකු ආමුණා. දැන් මේකා ඒ උන්වහන්සේට පුළුවන් ලොකු හඳුරන්න පුළුවන් අර වෙන කෙනෙක්ගේ හිත දකින්න. හිත දකින්න පුළුවන්. දැන් හිත දකින්න පුළුවන්. දැන් මෙයා පේනවනේ මේ පොඩි හාමුදුරුවන්ට යන්න හිතෙනවා. පොඩි එකාට එන්න කියලා ගෙනෙන් වටාපත මට පවන් ගහපන්. ඊට පොඩි එකා ළඟ ඉඳගෙන මොකද්ද කරන්නේ? දැන් ළඟ ඉඳන් ගහනවා පවන්. පවන් ගන්න ගම දැන් ඔන්න ප්‍රපංචය දෙනවා හිතේ. ඔන්න ප්‍රපංච කියන්නේ. මේ පොඩි එකා කල්පනා කරනවා මේ සාමාන්‍ය එකා කල්පනා කරනවා
දැන් පවන් ගහලා ඉවර වෙලා මේක දැන් කොයි වෙලේ හරි මෙහා ඇති කියනවා. ඇති කිව්වම මම යනවා ගෙදර. දැන් හිතනවා. දැන් හිතන්න හිතේ ස්වභාවය තමයි මොකද්ද? හිතේ ස්වභාවය තමයි හිතන එක. වෙන එකක් නෑ. දැන් පොඩි එක දැන් හිතනවා නම් පවන් ගහලා ඉවරුනහම මං යනවා ගෙදර. යනකොට යන්නේ නිකන් නෙවෙයි සිවුර ගලවලා දාලා ගෙදර එන්න. ගෙදර ගියාට පස්සේ මම කසාදයක් බැඳ ගන්නවා. කසාද බඳලා දැන් දරුවෝ වලට කන්න දෙන්නත් දෙපැයි. එළුවෙක් ගේනවා. දැන් හිතනවා. ඊට පස්සේ එළුවෙක් ගෙනාවට පස්සේ මම ටික මොකද්ද කරන්නේ? එළු පට්ටියත් ලොකු කරගන්නවා. මම කිරි විකුණනවා. එළු කිරි විකුණනවා. සල්ලි වාගේ හම්බ කරගන්නවා. මම ඊට පස්සේ දරුවෙකුත් හදාගන්නවා. ඒ දරුවවත් අරගෙන ගෑණිවත් අරගෙන මම කරත් එක නැගලා මම ලොකු හමුදුර හම් වෙන්නේ නෝ. වඳින්න පිරිකරත් අරගෙන. ඒ එනකොට ගෑණිගේ අතින් දරුවා වැටුණොත් කියලා දෙන්නේ මෙහෙමයි කියලා අත දිග ඇරලා ගහනවා කාටද? කාටද ගහන්නේ? ලොකු හමුදුරන්ගේ තත්ත්වෙද? මොනවද මේ? ඒ ලොකු හමුදුර අහනවා ආල්මතුන් ගෑනිට ගහපු පාර මට නේද වැදුනේ කියලා වැරදිලා. දැන් මොනවද හිතට අරමුණක් දුන්නම ඒ හිත යන දිහාව පුළුවන් ද නතර කරන්න. නතර කරන්නත් බෑ යන දිහාව අපි දන්නේ නැහැ කොහේ මේක යනවද කියලා. දැන් ප්‍රපංච වලට ඒක හිතේ තියෙන ඇලීමක් නේ. දැන් මම ඒකයි කිව්වා අපිට නොලැබෙන දේවල් දැන් අපි ඒ කාලේ අපි සුරංගනා ලෝකයකට අපි ගිහිල්ලා නැහනේ. සුරංගනා ලෝකයකට අපි ගිහිල්ලා තියෙනවද? කියන්නේ කිව්වනේ. සුරංගනා ලෝකයකට ගිහිල්ලා නැහැ. නව සුරංගනා ලෝක ගැන කතා, කාටුන්, චිත්‍රපටි අපි බලන්නේ නැද්ද? අපි දැන් කියන්න අපි ඉතින් සුරංගනා ලෝක වලට ගිහිල්ලා නැද්ද? ගිහිල්ලා නැහැ. ඉතින් ගිහිල්ලා නැහැ සුරංගනා ලෝක වල. අර තියෙන්නේ මොකද්ද පෙපර් සෙට් එකක්. කන්දකට චොක්ලට් වැස්සක් වැයලා සීනි මේකක් අස්සෙන් ගිහිල්ලා මොකද තියෙන්නේ මේ පාට දේ තුනක් අස්සේ ඇවිල්ලා ඔය සුරංගනා කතාන්නේ. දැන් අපිට දැන් පොඩි උන්ට උට ඇහුණාම ඕක අස්සෙට යන්නේ නැද්ද? ප්‍රපංච කියන්නේ එහෙම ඒවා. ඊට පස්සේ හිත ඒක අස්සට රිංගලා ඒකට ඒක ජීවත් වෙන්න බෑ. ඒකේ ආස්වාදයක් නැද්ද? ආස්වාදයක් තියෙනවා. අන්න ප්‍රපංච වලට ඇලෙනවා. ප්‍රපංච නවාතන කරගෙන ඉන්නවා. හිතේ එතකොට මොනවද වැඩෙන්නේ ඒකත් එක්ක? මෝහය වැඩෙනවා. ඒ ඉස්සෙල්ලම. මෝහය වැඩෙනවනේ. ඒ ප්‍රපංචයක් නෙමෙයි. දර ආඳුරන් කතාව නමක. මෝහය මෝඩකම මුලාව නෙමෙයි හිතේ වැඩුනේ. නේ? ඒක මුල් කරගෙන රාගය වැඩෙනවා, ද්වේෂය වැඩෙනවා. ඒ ඔක්කොම වැඩනවනේ. ඒ කතාව ඇතුලේ කසාදක් බඳලා ළමයි උන්ටදලා ගෑණිත් එක්ක තරහ වෙලා කේන්ති කියලා ඔළුවක් බලනවා. දැන් මෝහයක් අරන් ගිය දුර ප්‍රපංච කියන එක හැමතිස්සෙම සම්බන්ධ වෙන්නේ මොකක් පැත්තටද? මෝහය පැත්තට. මෝහය වැඩෙනවා. මෝහය වැඩෙනකොට මොකක් වෙනවද? රාගය, දේශය ආදී අනෙක් අකුසල ධර්ම සියල්ලම වැඩ. ඒතර බලන්න දැන් සාරිපුත්ත මහරහතන් වහන්සේ කියනවා ඔන්න ඔය කියන කාරණා ටික යම් කෙනෙක්ගේ ජීවිතය තුළ තියෙනවා නම් මේ කාරණා අය තුළ එයා වාසය කරනවා නම් මොකද්ද වෙන්නේ කියන්නේ? සුන්දර මරණයක්, භද්‍ර වූ මරණයක් එයාට ලැබෙන්නේ නැහැ. ඔන්න ඊට පස්සේ තියෙන වැදගත්ම කතාව. මෙතන කියනවා ඒවං කෝ ආවසෝ බික්ඛු තථාගතා විහාරං කප්පේති යතහා යතාස විහාරං කප්පයතෝ න බද්දකම් මරණං හෝති න බද්දිකා කාලකිරියා. ඔය විදිහට වාසය කරනකොට භද්‍ර වූ සුන්දර වූ කාලක්‍රියාවක් මරණයක් යාට ලැබෙන්නේ නැහැ. ඒ විතරක් නෙවෙයි. අයං බුද්ධතාවසෝ බික්ඛු සක්කායා විරතෝ නභාසි සක්කායං සම්මා දුක්ඛක්ඛය අන්තක්කිරියාය. වැදගත්ම දේ උතන තියෙන්නේ.
මේ බුද්ධ දේශනාවේ වැදගත්ම වාක්‍යය මොකද්ද කියන්නේ? අයං උච්චතාවසෝ බික්ඛු සක්කායාවි රතෝ න පහසි සක්කායං සම්මා දුක්ඛක්ඛය අන්තක්ක්‍රියාය. මොකද්ද කියන්නේ? මේ කාරණා හය තුල යමෙක් වාසය කරනවා නම් සක්කායාවි රතෝ හෝති. එයා ඇලිලා වාසය කරන්නේ සක්කායට කියන. සක්කාය කිව්වේ සක්කාය කිව්වේ මොකද්ද? මමය කියන හැඟීම. මම සරලවම මේ කියන්නේ. සක්කාය කිව්වේ මොකද්ද? මමය කියන හැඟීම. න පහසි සක්කායම. ඔය කාරණා හය තුල යම් කෙනෙක් වාසය කරනවා නම් එයා සක්කාය කියන අදහස ප්‍රහාණය කරලා නැහැ. දැන් යමු අපි ආයෙ අර කාරණා හයට මේකත් එක්ක. දැන් මොකද්ද කියන්නේ? මේ කාරණා හය යම් කිසි කෙනෙක් ප්‍රහාණය කරලා නැත්නම් මේ කාරණා හය තුල නම් යම් කෙනෙක් වාසය කරන්නේ එයා සක්කායට ඇලිලා ඉන්නේ. සක්කාය ප්‍රහාණය කරලා නෙවෙයි. දැන් සක්කාය කියලා කියවෙ මොකටද? සරලවම මමය කියන හැඟීම. දැන් යම් ආයි අපි වැඩපොලට ඇලෙනවා. වැඩපොලට ඇලෙනවද? නෑ. වැඩපොලට ඇලෙනකොට වැඩපොල කරනකොට මොකක්ද බලවත් වෙන්නේ? සක්කාය දිට්ඨිය තුල බැසගෙන නෙමෙයිද ඔය හැමදේම අපි කරන්නේ? සක්කාය බැසගෙන නෙමෙයිද කරන්නේ? සක්කාය ප්‍රහාණය කරලාද කරන්නේ? නෑ. අපි කරන කියන හැම වැඩකම වැඩකටයුත්තකම එනවා ඉස්සරහට මොකක්ද? මමය කියන හැඟීම, සක්කාය කියන හැඟීම. ඕනෙම වැඩපලක් කරද්දී රැකියාවක් වේවා, ගෙදර දොරක වැඩපලක් වේවා දැන් අපි නිකමට කියනවනේ. මම විතරයි වැඩ කරන්නේ. මම විතරමයි මැරෙන්න ඕනේ. මෙතන වෙන එකෙක්වත් නැහැ නේ කරන්න. එනවනේ අදහස්. ඒ මොකක බැහැගෙනද මේ කරන්නේ? හැබැයි පුතේ දැන් මේ දැන් මේ හොඳට මතක තියාගන්න. මේ කියන්නේ සුන්දර මරණ. මෙතන ගැඹුරෙන් බලන්න. සුන්දර මරණයක්, සොඳුරු මරණයක් ලැබෙන්න නම් එනවා නේද දැන් කතාවක්. මොකද්ද? සක්කාය ප්‍රහාණය වෙන්න ඕනේ. සක්කාය ප්‍රහාණය වෙන්න ඕනේ. සක්කාය කියන හැඟීම නැති වෙන්න ඕනේ. දැන් සක්කාය ප්‍රහාණය වෙන්නේ, සක්කාය කියන හැඟීම නැති වෙන්නේ කාටද? කාටද මේක නැති වෙන්නේ? සෝතාපන්න වෙච්ච කෙනෙක්ට. දැන් තේරුණාද කියන එක? අනිත් හැම කෙනාම වැඩපල කරන්නේ සක්කාය දිට්ඨිය තුල බැහැගෙන. අපි වුණත් එහෙම. අපි හැමදෙනාම එහෙම. වැඩපලක් කරනකොට එන්නේ මොකද්ද? දැන් අපි නිකන් හිතන්නකෝ. ගෙවල් දොරවල් අපි හදනවා. ගෙවල් දොරවල් හදනවා. රැකී ආරක්ෂා කරනවා. වැඩපල නෙමෙයි ඔක්කොම. උයනවා පිහිනවා. නේ? හැමදේම කරනවා. එන්නේ ඉස්සරහට හැමතිස්සෙම මොකද්ද? මම කියන හැඟීම. මම කියන පුද්ගලයාව සෝපත් කරන්නයි මේ කරන්නේ. ඒ හැඟීම නෙවෙයි. පැහැදිලිද මම මේ කියන එක? එතකොට බලන්න මමය කියන පුද්ගලයාව සෝපත් කරන්න නම් අපි මේ වැඩපලට ඇලෙන්නේ, වැඩපල කරන්නේ මොකද වෙන්නේ අනිත් පැත්තේ? එයාට ඒ ඇලිච්ච තැන අතහැර ගන්නවා කියන එක කරන්න අමාරුයි. අතහැර ගන්න අමාරු නිසාම තමයි එයාට සුන්දර මරණයක් උරුම වෙන්නේ නැත්තේ. දැන් අපි නිකමට හිතන්නකෝ අපි වැඩක් කරනවා, වැඩේ කරනවා විතරක් නෙවෙයි වැඩට ඇලෙනවා. වැඩට ඇලෙන්නේම මමය කියන අදහස හිතාසේ තියාගෙන සක්කාය දිට්ඨිය තුල බැහැගෙන තමයි අපි හැම වැඩ කටයුත්තක්ම කරන්නේ. දැන් කතාවට ඇලෙන එක. දැන් යමායි හිතන්න.
දැන් අපි කතා බහ කරනවා. කතාවට ඇලෙනවා. ඒ කතාවට ඇලෙන හැම තැනකම දෘෂ්ටි වශයෙන් තියෙනවා මොකක්ද? මමය කියන හැඟීම. මමය කියන හැඟීමෙන් තොරවද අපි කතා කරන්නේ? ඇයි? බස්සා රාමතානේ. ආස්වාදයෙන් එතනට ඇලෙන්නේ. ආස්වාදයකින් ඇලෙනවා කියන හැම තැනකම සක්කාය දිට්ඨිය නේද ඉස්සරහට එන්නේ. ආස්වාදයක් ගැන අපි යම් තැනක කතා කරනවා නම් ඒ ආස්වාදය කියන හැම තැනකම ඒ අස රිංගල ඉන්න කෙනා කවුද? මම. කතා බහ කරන්නේ මාව සතුටු කරවන්න, මාව සුවපත් කරවන්න, මාව හිනස්වන්න. නිකමට හිතන්න මොනතරම් සුන්දරද කියලා. සක්කාය දිට්ඨියෙන් බැහැර වෙලා වැඩ කරන එක හිතට කරදරයක් නැහැ. අපි වැඩපලක් කරනකොට අපේ හිතට යම් කරදර එනවද, ප්‍රශ්න එනවද, ගැටලු වෙනවද, අපිට කේන්ති යනවද, ඉරිසියාව වෙනවද, මාන්න එනවද, උද්දච්චකම එනවද, ඒ ඔක්කොම එන්නේ සක්කාය දිට්ඨියෙන් හින්දානේ. වැඩපල කරනකොට තේරුණාද කියන්නේ? වැඩපල කරනකොට ඔය නොඒක ආකාරයෙන් නොඒක විදියකින් අකුසල් වලට මේ හිත යන්නේ ඇයි? මම කියන පුද්ගලයා ඉස්සරහට ගන්නේ. මමයි කරන්නේ. මමයි කරන්න ඕනේ. මම තමයි කෙනා. මම හැර වෙන කෙනෙක් නැහැ. ගෙදරක කළත් රැකියා කරන තැන කරත් අපි හැම තිස්සෙම ඉස්සරහට ගන්නේ මම. ඇයි එතකොට එනව මොනවද? ප්‍රශ්න එනවා, ගැටලු වෙනවා, අරුබුද එනවා. ඇයි මම නිගාගෙන ඉන්නේ ඉස්සරහට. දැන් කතා කරන තැනේදීත් එහෙමයි. කතා බහ කර අපේ හිත හැමතිස්සේ මේ ආස්වාදයේ පැත්තට යනකොට එන්නේ මොකක්ද? මම කතා කරනවා, මම සතුටින් ඉන්නවා, මම මේ අය විනාශනවා. එනවනේ. දැන් සක්කාය දුරු කරන අදහසේ දෙයා ඉන්නේ එතකොට. සක්කාය ප්‍රහාණය කරනවා කියන අදහසේ දෙන්නේ නෑ. එයාගේ හිත තුල මෝරනවා, වැඩෙනවා මොන දෘෂ්ටියද? සක්කාය දිට්ඨිය. සුන්දර මරණයක් නෑ යාට. ඔන්න ඇලෙන තැන. ඊළඟට තියෙන තුන්වෙනි කාරණාව මොකද්ද? නිද්දාරාමත. නින්දට ඇලෙනවා කියන එක. නිදන්නේම සක්කාය හිතේ තියාගෙන නෙමෙයිද අපි? නිදන්නේම සක්කාය දිට්ඨිය තුල බැහැගෙන නෙමෙයිද අපි ඒකට ඇල්ලන්නේ නින්දට? දැන් අපි නිකන් ආයෙ කියමු මොකද්ද සක්කාය දිට්ඨිය කියන්නේ? මම මගේ ආත්මය කියන හැඟීම. හරි. මොකක් ගැනද ඔය හැඟීම තියෙන්නේ? රූපය ගැන තියෙනවා. ඊළඟට විඳීම ගැන තියෙනවා. විඳීමක් තියෙනවනේ අපිට. දැන් මේ මොහොතේ විඳීමක් නැද්ද? අපේ ජීවිතය කියලා කියන්නේ ඔය පහ එකට තියෙන හින්දානේ. රූපයක් තියෙනවා. විඳීමක් නැද්ද? විඳීම තියෙනවා. ඊළඟට හඳුනා ගැනීම තියෙනවා. හඳුනා ගන්නවා දේවල්. දැන් ඔබ මම මේ කතා කරනකොට මම මේ කතා කරන එක ශබ්ද හඳුනා ගන්නවා. විඳිනවා. නැද්ද එහෙම එකක්? ඊට පස්සේ චේතනාව තියෙනවා. චේතනාව කිව්වේ චේතනාව කියලා කියන්නේ ක්‍රියා කරන එක. දැන් ඇහෙන එකට අනුව හිතන්න පුළුවන්, ඒක කතා කරන්න පුළුවන්, ඒක ක්‍රියා කරන්න පුළුවන්. දැන් උදාහරණයක් විතර මම ගොඩ මම බණ කියන අතර කියන අතුස්සන්. අතුස්සන් කියලා කියන්නේ. ඒ ඇහිච්ච ශබ්දයට අනුව අතුස්සන මොන ක්‍රියාව? මොන චේතනාව කියන්නේ. පැහැදිලිද? මම මේ සරලවම කියන්නේ. ඊළඟට දෙනවා විඥානය. හිත දැනගන්න. දැන් ඔය කොටස් පහම දැන් මේ මොහොතේ මේ ජීවිතයත් එක්ක බද්ධ වෙලා නෙවෙයිද තියෙන්නේ? බද්ධ වෙලා තියෙන්නේ. දැන් යන්න කම්මාරාමතාවය කියන එකට. වැඩපලට ඇලෙනවා. ඒ වැඩපලට ඇලෙනකොට එතන රූප, වේදනා, සංඥා, සංකාර, විඥාන කියන පහ එකතු වෙලා නෙවෙයිද අපි අර වැඩේ කරන්නේ? ඇලෙන්නේ. මුද්දට කල්පනා කරන්න.
යන්නේ මොකද? රූපය තියෙනවා. ඒ රූපයත් එක්ක ඒ කරන වැඩෙත් එක්ක විදීමකට යනවා, හඳුනා ගැනීමකට යනවා, චේතනාවකට යනවා, විඥානයකට යනවා. දැන් ඔන්න ඔය පහ ගැන නේද ඊට පස්සේ අපි හැඟීම ඇති කරගන්නේ මේ මම. අනිත්‍ය වෙලා යන රූප, වේදනා, සංඥා, සංකාර, විඥාන කියන පහ ගැන අපි අදහසක් ඇති කරගන්නවා මම. ඕකනේ සක්කාය දිට්ඨිය කියන්නේ සරලව. නේ? ඊළඟට කතා බහ කරන එකට යන්නකො. කතා බහ කරන තැනේදීත් මොකද්ද ප්‍රකට වෙන්නේ? රූපය තියෙනවා. රූපයක් තියෙනවා. කතා බහ කිරීම තුළ තියෙන ඇති වෙන විඳීමක් තියෙනවා. හඳුනා ගැනීමක් තියෙනවා. චේතනාවක් තියෙනවා. විඥානය තියෙනවා. හරිනේ? ඕක ගැන තමයි ඊට පස්සේ අපි හිර වෙන්නේ කතාව තුළ මොකකටද? මම කියලා හිර වෙන්නේ ඔන්න ඔය කියන පහට. දැන් නිදා ගන්නවා කියලා හිතන්නකෝ. නිින්දට ඇලෙනවා. දැන් නිින්දට ඇලෙන තැන මොකද තියෙන්නේ? මමනේ යන්නේ දැන් නිදා ගන්නවා. මමනේ නිින්දට ඇලෙන්නේ. රූපය තියෙනවා. නිදීම මුල් කරගත්ත නිදා ගැනීම මුල් කරගත්ත වින්දනයක් නැහැ. වින්දනයක් තියෙනවනේ. හඳුනා ගැනීමක් නැද්ද? චේතනාව නැද්ද එතන? විඥානයක් නැද්ද? අන්න නින්ද කියන කාරණාව මුල් කරගෙන මොකද්ද වෙන්නේ? රූප, වේදනා, සංඥා, සංකාර, විඥාන කියන මේ උපාදාන ස්කන්ධ පහගෙන මමය කියන හැඟීම ඇති වෙනවා. මේ ටිකක් ගැඹුරු කරාම. දැන් ඔය කියන්නේ ඒකට නේද අපි මේ දැන් නිකමට හිතන්නකෝ අපි ජීවත් වෙනවා කියලා. අපි නිකන් සරලව කිව්වොත් අපර දාන් බෝඩ් එක කියලා. දාන් බෝඩ් එක කියවන්නේ අපි මේ ජීවිතේ. දැන් ওই ජීවිතේ දැන් මේ කියපු කාරණා ටික නෙවෙයිද කියලා බලනකොට නිකන් අස්සෙන් එකතු වෙලා තියෙන්නේ. කම්මාරාමතා කියන එක ඇලෙන එක පැත්තකින් තියමුකෝ. ඇලෙනවා කියන කතාව අතහැරලා අපි මේ කාරණා 6 බලමුකෝ. වැඩපල කිරීම, කතා බහ කිරීම, නිදා ගැනීම, පිරිස එක්ක වාසය කිරීම, රූප, ශබ්ද, ගන්ධ, රස, ස්පර්ශ කියන පංචකාමයත් එක්ක ඇලීම, ඊළඟට හිතින් ප්‍රපංචක සිතුවිලි හිතීම. අද දාම් පොට් එකේ තියෙන ওই ටික නෙමෙයිද? අපි ජීවත් වෙනවා කියන ওই ටික නෙමෙයිද? දැන් අපි ජීවත් වෙනවා කියන කතාව ඇතුලේ ඔය කියපු ටික නෙමෙයිද අපි කරන්නේ කියන්නේ? ඔය ටිකනේ කරන්නේ. දැන් තේරුණාද කියන එක? ඔය ටික කරන ගමන්ම අපි මොකද්ද කරන්නේ? ඔය ටික කරන අතරේ ඒක අස්සේ හිත අල්ව ගන්නවා මම කියන අදහසත් එක්ක. දැන් ධර්මය අවබෝධ කරපු සෝතාපන්න වෙච්ච කෙනෙක්ට ඒ අදහස නැහැ. එයා වැඩේ කරනවා එතනින් ඒ වැඩේ ඉවරයි. ජීවත් වෙන්නේ නැහැ කියලා. දැන් තේරුණාද කියන එක? කතා බහ කරනවා ඒ කතාව ASCII මමයේ කියලා අදහසක් හදාගෙන ඒක ASCII බහින්නේ නැහැ, ජීවත් වෙන්නේ නැහැ. එරෙන්නේ නැහැ. ඒ එරෙන්නේ මොකකින්ද? මම කියන අදහසින්ම තමයි එරෙන්නේ මේක ASCII. läගගන්නේ එකෙන් මම කියන අදහසෙන් තමයි මේ සංසාරයට අපි මේ බන්ධන දාන්නේ. දැන් තේරෙනවද කියන්නේ? දැන් එතකොට බලන්න නින්දට ඇලුනහම මොකද්ද වෙන්නේ? මම කියන සක්කාය දිට්ඨිය ඒ කාරණාව තුල වැඩෙන්න ගන්නවා. හොඳට මේක සුන්දරද මම මෙහෙම කිව්වට ඕක හොඳට තනියෙන් කල්පනා කරන්න. මොකද්ද මේ කියන්නේ? තනියෙන්ම හිතන්න ඕනේ. මේක හිතන්නේ නැතුව විමසීමේ බුද්ධිය නැතුව මේක අවබෝධ කරගන්න බෑ. මේක ඇහුවා කියලා ප්‍රමාණවත් නැහැ. මේක හැම තිස්සෙම අපි බලන්න ඕනේ. නෝනින් විමස කොහොමද මේ කියන කාරණාත් එක්ක සක්කාය දිට්ඨිය වැඩෙන්නේ? සක්කාය ප්‍රහාණය නොවෙන්නේ කොහොමද මේ කියන ඒවත් එක විමසන්න. විමසීමේ බුද්ධිය තියෙන කෙනාට තමයි දුකින් නිදහස් වීම කියලා එකක් පනවන්න පුළුවන්.
විමසීමේ බුද්ධිය නැති කෙනාට දුකින් නිදහස් වෙන්න පුළුවන්ද? කියන්නේ. ඒ තියෙන දේශනාවේ ආලවක සූත්‍ර අපමත්තෝ විචක්කන. අප්‍රමාදීව විචක්ෂණය. විචක්ෂණය කරන්නේ නුවණින් විමසනවා නම් තමයි එයාට මේ දුකින් නිදහස් වෙන්න පුළුවන් වෙන්නේ. දැන් අපිට තියෙන වැරද්ද තමයි මොකක්ද? බණ අහනවා විතරයි විමසන්නේ නැහැ. හිතන්නේ නැහැ. කල්පනා කරන්නේ නැහැ. ඉතින් මදි. ඒකනේ අපි දුකින් නිදහස් වෙන්නේ නැත්තේ. සක්කාය දිට්ඨිය අපිට විඳින්න බැරි වෙලා තියෙන ඕකනේ. නිදහසේ කල්පනා කරන්න. කරන වැඩවලට ඇලෙනකොට කොහොමද සක්කාය දිට්ඨිය වැඩෙන්නේ? මොකද්ද මේකේ ආකාරය? මම කොහොමද වැඩපල කරන්නේ සක්කාය දිට්ඨිය බැහැ ගන්න නැතුව? එතනනේ අපි යන්න ඕනේ. දැන් සුන්දර මරණයක් ඇති කරගන්න නම් මේකේ අනිත් පැත්තට යන්න. සුන්දර මරණයක් ඇති දැන් වැඩපල නොකර හිටියා කියන එක විසුදුමද සක්කාය දිට්ඨිය එහෙම නැති වෙනවද? දැන් ආදපාතක් නැතුව වැඩපල නොකර ඉන්නවා. සක්කාය දිට්ඨිය වැඩෙන්න වැඩපල කරොත්නේ. දැන් එහෙම බෙදෙනවද? එහෙම වෙන්නේ. කතා නොකර ඉන්න එහෙනම් ගොළුවනේ දෙයියනේ මේ සක්කාය දිට්ඨිය බෙදපේ ගොළුවෝ ටික. කතා නොකර ගොළුවෝ වගේ ඉන්නවා. දැන් හරියද එතකොට? නෑ විමසීමෙන්මයි මේක කරන්න ඕනේ. විමසීමෙන්මයි නුවණින්මයි කරන්න ඕනේ. පඤ්ඤාවන්තස්සායන් ධම්මෝ නායං ධම්මෝ දුප්පඤ්ඤස්ස. ප්‍රඥාවන්තයාටයි මේ ධර්මයේ තියෙන්නේ. දුෂ්ප්‍රඥාට නෙවෙයි. තේරුණා කියන එක? දැන් ඊට පස්සේ මාජන් ඊළඟ කාරණාව තියෙනවා මොකද්ද? සංගනිකාරාමතාව. පිරිසෙක් එකට එකතු වෙන එක. පිරිසෙක් එකට එකතු වෙනවා කියන එක තුලත් මොකක්ද වැඩෙන්නේ? සක්කාය. මගේ ආත්මය කියන හැඟීම වැඩෙනවා පිරිසෙක් ඉන්නකොට. ඇයි ආස්වාදයට? අවු වෙනවා. මාව සතුටු කරවන්නක් දඟලනවා. එයා දකින්නේ මෙතන රූප වේදනා සංඥා සංකාර විඥාන කියන පංච උපාදානස්කන්ධයක හට ගැනීම තියෙනවා කියලා දකින්නේ. නිරෝධයක් තියෙනවා කියලා දකින්නේ. ඇයි පිරිසෙක් එකට වාසය කරනකොට hina වෙනවා, කතා කරනවා, කනවා, බොනවා, පාටි දානවා, හිර වෙනවා මොකක් අස්සෙද? සක්කාය කියන හැඟීම අස්සේ. මෙච්චර කාලයකට අපිට ඕක නොවෙන්නේ. හිතන්නකො දැන් මේ ප්‍රශ්න නිසා සංසාරේ මොනතරම් ජීවිතවල අපි අසුන්දර මරණවලට මුණ දුන්නද? මොනතරම් අසුන්දර මරණවලට මුණ දීලාද සංසාරේ? මේ සක්කාය දිට්ඨිය නිසා. මේ මමය කියන හැඟීම නිසා. දැන් තවත් යන්නේ දඟලන්නේ. මේ තව යම දඟලනවනේ මේක අස්සේ. සක්කාය දිට්ඨිය තියාගෙන. ඉතින් ඔබ හිතනවද මේ ජීවිතේ දැන් ආයි මෙහෙම යන්න ගියොත් ආයි මේ ජීවිතේ සුන්දර මරණයක් හම්බ වෙයි කියලා? මේ යන විදියට. සුන්දර මරණයක් ලැබෙයිද? කියන්නේ. එහෙම ලැබෙන්නේ නැහැ. සුන්දර මරණයක් ලැබෙන්නේ නැහැ. ඊළඟට තියෙන සංසග්ගාරාමතා. රූප ශබ්ද ගන්ධ රස ස්පර්ශ කියන පංචකාමයත් එක්ක ඉන්නව වාසය කරන ඇලුම් කරගෙන. මොකද්ද වැඩින්නේ? ඒ සක්කාය දිට්ඨිය හේතුඵල ධර්මතාවයක් කියලා දන්නේ නැහැ. රූප ශබ්ද ගන්ධ රස ස්පර්ශ කියන පංචකාමයේ Tamanට ලැබෙන්නේ මොන විදියකින්ද කියලා, මේක හටගන්නේ කොහොමද, මේක නිරුද්ධ වෙන්නේ කොහොමද කියන අවබෝධය නැති වෙච්ච ගමන්ම සක්කාය දිට්ඨියගේ හිත බැසනවා. ඒ යථාර්ථය දකින්නේ. එයාට මේ ඇහැට පේන මේ රූපය ගන්නවා ඒ රූපයක් විදියට. ඒ යථාර්ථය දකින්නේ නැහැ. ශබ්දේ විදියට ග්‍රහණය කරනවා, අල්ල ගන්නවා. ඒක ඊට පස්සේ ඒක ජීවත් වෙනවා. ගඳ සුවඳේ ජීවත් වෙනවා, රසය තුල ජීවත් වෙනවා, පහස තුල ජීවත් වෙනවා. ඒ අනිත්‍යයි කියන අවබෝධය නැහැ. මේවා නැති වෙනවා කියන අවබෝධය නැහැ. රූප ශබ්ද රූප වේදනා සංඥා සංකාර විඥාන කියන පංච උපාදානස්කන්ධය ගැන එයාට තියෙන්නේ මොකද්ද? නිට්ටයයි සුඛයි ආත්මයි කියන අදහස තියෙන්නේ. නිට්ටයයි සැපයි ආත්මයි තමන්ගේ වශයෙන් පවත්වන්න පුළුවන් කියන හැඟීමෙන් වාසය කරනවා. ඒතකොට සක්කාය දිට්ඨිය වැඩෙන්නේ. දැන් තේරුණාද? ඊළඟට තියෙන එක තමයි මොකද්ද? ප්‍රපංච. හිතන එක. හිත මොකද්ද වෙන්නේ?
දැන් නිකන් හිතන්නකො රාමතුරන්ගේ උපමාව. දැන් කල්පනා කරේ මම යනවා මම ප්‍රසාද වඳිනවා මම ළමයි හදනවා මම ගුරුවරයා බලන්න යනවා දැන් මම ප්‍රපංචයේ තුල හිටියේ කවුද? මම. ප්‍රපංචයේ තුල අපි හිතන හැම ප්‍රපංචයකම රින්ගන කෙනා කවුද? මම සක්කාය තුල බෑගන්නේ. බලන්න සරියුත් මහරහතන් වහන්සේ කියනවා මොකක්ද? යතා අයං උච්චතාවසෝ බික්ඛු සක්කායාදිරතෝන පහසි සක්කායං සම්මා දුක්ඛක්ඛය දුක්ඛසන්තං කිරියා. ඔය කියන විදිහට මෙන්න මේ කියන විහාරයන්ගෙන් යම් කෙනෙක් වාසය කරනවා නම් එයා සක්කායට ඇලිලා ඉන්නේ. සක්කාය ප්‍රහාණය කරලා නෙවෙයි ඉන්නේ. එයාට මොකද්ද කරන්න බෑ කියන්නේ? සම්මා දුක්ඛක්ඛස්ස අන්තක්කිරියාය. මේ දුක නැති කරනවා කියන එක කරන්න බෑ. දුක නැති කරන්න බැයි නම් සක්කාය දිට්ඨිය තුල නම් බැසගෙන ඉන්නේ. ආන්න ඒ සියලු දෙනාටම ලැබෙන්නේ කොහොම එකක්ද? අසුන්දර වූ මරණයක්. සුඳුරු මරණයක් නෙවෙයි. භද්‍ර වූ මරණයක් නෙවෙයි. දැන් තේරුණාද කියන්නේ? දැන් තියෙන ඕක අනිත් පැත්ත. ඉක්මනට මම කියලා ඉවර කරන්න. මේ ශාසනයේ ඉන්නවා භික්ෂුවක්. යම් විදියකින් වාසය කරනවා. ආන්න ඒ කෙනාට නම් ලැබෙනවා කියනවා මොකක්ද? සුන්දර මරණයක් ලැබෙනවා. කොහොමද එයා වාසය කරන්නේ? ඉදා උසෝ බික්ඛු න කම්මාරාමෝ හෝති න කම්මරතෝ න කම්මාරාමතං අනුයුක්ත. වැඩපලට ඇලෙන්නේ නැහැ. දැන් මේ කියන්නේ වැඩපල කරන්නේ නැහැ කියන එකද? වැඩපල කරන්නේ නැහැ කියන එකද? නෑ. වැඩපල කරනවා. දැන් රැකී ආරක්ෂා නොකර හිටියොත් කන්න හම්බෙන්නේ නැහැ නේ. කරනවා. හැබැයි ඇලෙන්නේ ජීවත් වෙන්නේ. දැන් සමහරව ඉන්නවනේ. සමහරව රැකියාව කරනවා රැකියාව අරගෙන එනවා කොහෙටද? ගෙදරට. දැන් ගෙදර පසු නැද්ද ඊට පස්සේ? දැන් තේරෙනවද කියන්නේ? ඊළඟට දැන් අපි සමහර වෙලාවල් තියෙනවා අපි වැඩක් කරන්න ගියාම පැය 24ම ඊට පස්සේ මොකද්ද කරන්නේ? ඒක ගැන විතරමයි හිතන්නේ. ඒකම හිතන්නේ. දැන් ඒකත් එක්ක ප්‍රපංච වැඩෙනවද නැද්ද? දැන් තියෙන්න ඕනි හැමතිස්සෙම මොකක්ද එහෙනම් මෙතන මේ කියන්නේ? අර බැලන්ස් කරගන්න එක. සමබර කරගන්න එක. තේරුණා කියන එක? සමබරතාවයක් තියෙන්නේ හැම පැත්තකම. සමබර බව. ඒතර මෙතන කියනවා මෙයා වැඩපලට ඇලෙන්නේ නැහැ. තේරුණාද කියන එක? වැඩපල නොකර ඉන්නවා කියන එක නෙවෙයි. දෙවෙනි එක තියෙනවා න බස්සාරාමෝ වතින බස්සරතුන බස්සාරාමතං අනුයුක්ත. ඊළඟට කතාවට ඇලෙන්නෙත් නැහැ, කතාවට අනුකූලව වාසය කරන්නෙත් නැහැ. කතා බහ කරනවා හැබැයි කොහොමද? සීමාව දැනගෙන. දැන් ඇලෙන්නේ නැති සීමාව දැනගෙන කතා කරනකොට සීමාව දැනගත්තා නම් දැන් අපි වැඩ කරන එකේ සීමාව දැනගත්තා නම් එතනින් යාට ආයෙ කැලෙන්නේ නැහැ. කතා කරන එකේ සීමාව දැනගත්තාම යා කතාවට ඇලෙනවද? නෑ. අපිට වෙලා තියෙන ඕනේ එකක් කතා කරන එපා එකක් කතා කරන. ඒකට සීමාවක් නැහැ. ඊට සැලි එලි යනවා. ඊළඟට තියෙනවා න නිද්දාරාමෝ හෝති. නින්දට ඇලෙන්නෙත් නැහැ. එයා නිදා ගන්නවා හැබැයි අවශ්‍යතාවය. නිදාගන්නේ මොකටද? ඒකනම් නිදාගන්නේ මොකටද අපි? යම් විදියකින් කායිකව වෙහසක් තියෙනවද? ඒ කායික වෙහස දුරු කරගන්නනේ අපි සාමාන්‍ය නිදාගන්නේ. නේ? එතකොට එයා ඒක දැනගෙන කරනවා. පැහැදිලිද? ඊළඟට තියෙනවා න සංගනිකාරාමෝ හෝති. පිරිසත් එක්ක එකට එකතු වෙලා වාසය කරන්නේ. එයා දන්නවා පිරිසත් එක්ක එකට එකතු වෙලා වාසය කරන්න ගියොත් ඒකෙන් මම පිරිහෙනවා. දැන් තේරුණාද? ඊළඟට තියෙනවා න සංසග්ගාරාමෝ හෝති. රූප ශබ්ද ගන්ධ රස ස්පර්ශ කියන පංචකාමයත් එක්ක
ඇලිලා වාසය කරන්නේ. ඇලෙන්නේ. දැන් නිකමට හිතන්න මේ වගේ තත්වයකට හිතපත් කරගන්න තමන්ට ලොකු දියුණුවක් තියෙන්න ඕනද නැද්ද? දැන් වැඩපළට ඇලෙන්නේ නැතුව වාසය කරන්න. කතාවට ඇලෙන්නේ නැතුව වාසය කරන්න. නින්දට ඇලෙන්නේ නැතුව වාසය කරන්න. පිරිසට ඇලෙන්නේ නැතුව වාසය කරන්න. කෙලෙස් එක්ක එකතු නොවි වාසය කරන්න. ඊළඟට ප්‍රපංච වලට ඇලෙන්නේ නැතුව වාසය කරන්න අපිට හොඳ මොකද තියෙන්නේ? හික්මීමක් තියෙනවා. අවබෝධයක් තියෙනවා. ජීවිත අවබෝධයක් තියෙනවා. දැන් ජීවිත අවබෝධයක් තියෙනවා. ඊළඟට අපිට අදිෂ්ඨානයක් තියෙන්න ඕනි, අපේක්ෂාවක් තියෙන්න ඕනි. මේ දුකින් අපි නිදහස් වෙන්න ඕනි. එතකොට තමයි යාර තමන්ගේ තියෙන වටපිටාව තමන්ගේ අරමුණට අදාළ වෙන විදිහට සුද්ධ පවිත්‍ර කරගන්න. දැන් අරමුණ හොඳ එකක් වෙනකොට අපි අපේ වටපිටාව ඊට අනුකූලව සුද්ධ කරගන්නවද නැද්ද? අපි සාමාන්‍ය කරගන්න ඕනේ එහෙම. අරමුණ හොඳයි. අන්න ඒ වගේ. ඊට පස්සේ බලන්න මෙතන කියනවා දැන් ඔන්න කාරණා ටික මොකද්ද? සුන්දර මරණයක් නම් හිමි කරන්න ඕන නම් එයා මෙන්න මේ කියපු කාරණා ටික තුල වාසය කරන්න ඕනි. මොකක් තුලද වාසය කරන්න ඕනි? කියන්නේ කොහොමද? වැඩපළට ඇලෙන්නේ නැති වෙන්න ඕනි. කතාවට ඇලෙන්නේ නැතුව ඉන්න ඕනි. නින්දට ඇලෙන්නේ නැතුව ඉන්න ඕනි. පිරිසට ඇලෙන්නේ නැතුව ඉන්න ඕනි. පංචකාමයට එකතු නොවි ඉන්න ඕනි. ප්‍රපංච වලට ඇලෙන්නේ නැතුව ඉන්න ඕනි. බලන්න මෙතන කියනවා ඊට පස්සේ මෙන්න මේ කියන විහාරයෙන් යම් කෙනෙක් සමන්විතයි නම් ආන්නේ කෙනාට සුන්දර වූ මරණයක් හිමි වෙනවා. ඔන්න ලස්සන කතාව ඊට පස්සේ ආයි කියනවා. අයං බුද්ධතාවසෝ බික්ඛු නිබ්බානාභි රතෝ පහාසි සක්කායං සම්මා දුක්ඛස්ස අන්ත කිරියාති. එයා ඇලිලා ඉන්නවා එකකට. නිබ්බානාභි රතෝ මොකටද ඇලිලා ඉන්නේ? නිවනට ඇලිලා ඉන්නේ. නිවනට ඇලිච්ච කෙනා වැඩපළට ඇලෙන්නේ නැහැ. නිවනට ඇලිච්ච කෙනා කතාවට ඇලෙන්නේ නැහැ. නිවනට ඇලිච්ච කෙනා නින්දේ ඇලෙන්නේ නැහැ. දැන් තේරුණා කියන්නේ? නිවනට ඇලිච්ච කෙනා පිරිසට ඇලෙන්නේ නැහැ. නිවනට ඇලිච්ච කෙනා පංචකාමය එක්ක එකතු වෙන්නේ නැහැ. නිවනට ඇලිච්ච කෙනා ප්‍රපංචයන්ට ඇලෙන්නේ නැහැ. ඇලෙන්න ඕනි තැන තියෙනවා කොහෙද? නිවනට. නිවනේ ඇලෙන්නේ. නිවන අභිරමණය කරන්න. නිවන අපේක්ෂා කරන්න. එතකොට එයා දකින්න යථාර්ථය. මෙතන කියනවා සක්කාය පහාසි සක්කාය. සක්කාය ප්‍රහාණය කරනවා. එයා වැඩපල කරත් කතා බහ කරත් මොන දේ කළත් මොකද කරන්නේ? සක්කාය දිට්ඨියට දැසගන්නේ නැහැ. සක්කාය දිට්ඨිය තුල දැසගන්නේ. එයා දකිනවා රූපේ අනිත්‍ය බව. විඳීමේ අනිත්‍ය බව. සංඥාවේ අනිත්‍ය බව. චේතනාවේ අනිත්‍ය බව. විඥානයේ අනිත්‍ය බව. දකිනවා. තේරෙනවා. වැටහෙනවා. මමය කියන පුද්ගලයාව ප්‍රමෝට් කරන්නේ කොතනකදීවත්. මම. එයා දකින්නේ මම කියන තැන මොකද්ද එයා දකින්නේ? මම කියන තැන එයා මොකද්ද දකින්නේ? රූපයක්, වේදනාවක්, සංඥාවක්, සංස්කාරයක්, විඥානයක් ඔච්චරයි. දකින්න තියෙන්නේ ඔච්චරයි. ඒ තුලත් රූපය තුලත් මමද දකින්නේ? ඉක්මනට කියන්නේ නිවනට ඇලිච්ච කෙනාගෙන මේ කියන්නේ. රූපය තුල එයා දකින්නේ මමද? විදීම තුල එයා දකින්නේ මමද? හඳුනා ගැනීම තුල එයා දකින්නේ මමද? චේතනාව තුල එයා දකින්නේ මමද? විඥානය තුල එයා දකින්නේ මමද? නැහැ. රූපය තුල එයා දකින්නේ අනිත්‍ය, දුක, අනාත්මය. ඔන්න තමන් ගැන මේ කියන්නේ.
විඳීම තුල යා දකින්නේ මොකක්ද? විඳීම තුල යා දකින්නේ මොකක්ද? අනිත්‍යයක්, දුකක්, අනාත්මයක්. ධර්මයක් දකින්නේ. මම නෙවෙයි දකින්නේ. අපි දකින්නේ මමනේ. දැන් වැඩපල කරනකොට අපි දකින්නේ වැඩපල ආසේ මමනේ. නිවනට ඇවිත් කෙනා දකින්නේ මොකක්ද? අනිත්‍ය දෙයක්. ඒ වැඩපල කරනකොට ඉරියව්වක් පාසා මොකක් වෙනවද? වෙනස් වීම දකින්න. අනිත්‍ය වීම දකින්න. තමන්ගේ වශයෙන් පවත්වන්න බැරි බව එයා මේ හැම දෙයක්ම දකිනවා. කතාව තුලත් එහෙම. කතා බහ කිරීම තුල මොකද්ද වෙන්නේ? කතා බහ කිරීම තුල වචනයක් පාසා රූපය අනිත්‍ය වෙනවා, විදීම අනිත්‍ය වෙනවා, සංඥාව අනිත්‍ය වෙනවා, සංස්කාරය අනිත්‍ය වෙනවා, විඥාණය නිදා ගැනීම කියන කාරණාව තුලත් එහෙමයි. නින්දට ඇලෙන්නේ නැහැ නිසා යා. දැන් දෙරණයි කියන එක. නින්ද කියලා කියන්නේ එයා අතින් සිද්ධ වෙන එක්තරා ක්‍රියාවක්. වැඩක් විතරයි. දෙරණයි කියන එක. එයා හැමතිස්සෙම ජීවත් වෙන්නේ අවබෝධයක් තුල. අනවබෝධය තුල නෙවෙයි. ඔන්න ඔය කියන විදිහට මම මොකද්ද කරන්නේ? සංඥාව තුලත් දකින්නේ මොකද්ද? අනිත්‍ය, දුක සහ අනාත්මය. විඥානයේ චේතනාව තුල දකින්නේ මොකද්ද? අනිත්‍ය, දුක්ඛ, අනාත්මය. විඥානය තුල දකින්නේ අනිත්‍ය, දුක්ඛ, අනාත්මය කියන ධර්මතාවය. මම නෙවෙයි. අපි දකින්නේ මමනේ. දැන් පැහැදිලිද කියන එක? අපි තමයි ධර්මයේ නොදන්න කෙනා තමයි, සක්කාය දිට්ඨිය තුල බැසගත් කෙනා තමයි මම දකින්නේ රූපය තුල, වේදනාව තුල, සංඥාව තුල, සංස්කාර තුල, විඥානය තුල. නිවනට ඇරිච්ච කෙනා හැමතිස්සෙම මේ කියන දේවල් තුල දකින්නේ මොකද්ද? ධර්මය, ධර්මතාවය. අන්නේ නිසා යාට ඒකෙන් නිදහස් වෙන්න පුළුවන්. එතකොට බලන්න, ඔන්න ඔය කියන විදියට හිතක් හදාගත්තොත් එයා මේ ලෝකයේ මොනවට ඇලෙන්නේ? මොනවටද ඇලෙන්නේ? මේ විදිහේ හිතක් හදාගත්තොත් එයා මේ ලෝකෙ මොනවටද ඇලෙන්නේ? නින්දට ඇලෙයිද? වැඩවලට ඇලෙනවද? කතාවට ඇලෙනවද? පිරිසට ඇලෙනවද? පංචකාමයට ඇලෙනවද? ප්‍රපංචයන්ට ඇලෙනවද? ඒ ඔකටවත් ඇලෙන්නේ නැහැ කියන්නේ ලෝකයට ඇලෙනවද? නැහැ. ඇලෙන්නේ නොවැනි. ඔන්න ඊළඟ වචනේ. නොවැනි ලෝකය පරිහරණය කරත. ඇලෙන්නේ නැතුව පරිහරණය. ජීවත් වෙන්න බෑ. අපි කරන්නේ අපි පරිහරණය කරනවා, හැබැයි ඇලි. ඒකයි අපිට අතහැර ගන්න බැරි වෙන්නේ අන්තිමට. ඒකයි අපිට සුන්දර මරණයක් උරුම වෙන්නේ නැත්තේ. ඇලිලයි පරිහරණය කරන්නේ. එහෙනම් සුන්දර මරණයකට උරුමකම් කියන්න නම් මොකද්ද වෙන්න ඕනේ? නොඇලි පරිහරණය කරන ක්‍රමය ඉගෙන ගන්න ඕනේ. නොඇලි පරිහරණය කරන ක්‍රමය අවබෝධ කරගන්න ඕනේ. ඒ ක්‍රමය අනුගමනය කරන්න ඕනේ. බලන්න මෙතන බුදුරජාණන් වහන්සේ මේ සාරිපුත්ත මහ රහතන් වහන්සේ කියනවා යෝ පపంచ මනුයුත්තෝ පపంచාපි රතෝ මනෝ විරාදේසෝ නිබ්බානං යෝගක්ඛේමං අනුත්තරං. මෙතන කියන නුවණ නැති යම් කෙනෙක් ප්‍රපංචයට ඇලිලා ප්‍රපංචය තුල වාසය කරනවා නම් ආන්නේ කෙනාට නිවන කියන කාරණාව ගොඩාක් දුර තියෙන එකක්. එයාට මේ යෝගක්ෂේමය කියන්නේ දුක නිරුද්ධ කරනවා කියන කාරණාව සිද්ධ වෙන්නේ නැහැ කියලා කියනවා. ප්‍රපංචයන්ට ඇලි වාසය කරනවා. දැන් අපි ගොඩක් වෙලාවට දැන් අපි සරලව මේ දේශනාවේ අර්ථය කිව්වොත් අපි හැමදෙනාම වැඩක් වේවා, කතාවක් වේවා, පිරිස වේවා, ගෙවල් දොරවල් ගැන වේවා, මේ හැම කතාවක් අස්සේම කරන්නේ මොකද්ද? ප්‍රපංච. ගොඩ නගන්නේ ප්‍රපංච. තේරුණා කියන එක?
එතකොට මේ ප්‍රපංච ගොඩනගාගෙන ඉන්නවා නම් යම් කෙනෙක් ඒ කෙනාට නිවන් අවබෝධ කරන්න පුළුවන්ද? නිවන අවබෝධ කරගන්න පුළුවන්ද? කරන්න බෑ කියන්නේ. ඊළඟට කියනවා යෝච පපංචං හිත්වාන නිප්පපංච පදී රතෝ ආරාදේසෝ නිපානං යෝගක්කේ මං අනුත්තරං. යම් කෙනෙක් ප්‍රපංච දුරු කරලා නිස්ප්‍රපංච වෙනවා. නිස්ප්‍රපංච වෙනවා කියලා කියන්නේ මොකද්ද? දැන් රූප වේදනා සංඥා සංකාර විඥාන කියන පංච උපාදානස්කන්ධය ගැන තේරුම් ගත්ත කෙනාට ප්‍රපංච හැදෙනවා. දැන් ප්‍රපංච හැදෙන්නේම මම කියන අදහස තුලනේ. තේරුණා කියන එක. ඒතර ප්‍රපංච හැදෙන්නේ නැහැ මේ යථාර්ථය අවබෝධ වෙච්ච කෙනා. එයාට ධර්මයක් අවබෝධ වෙනවා විතරයි. ආන්නේ කෙනාට මොකද්ද කියන්නේ? මේ දුකින් නිදහස් වෙනවා කියන නිවන සාක්ෂාත් කරන්න පුළුවන් කියලා කියනවා. එහෙනම් බලන්න මෙන්න මේ විදිහට යම් කෙනෙක් නිවන් මාර්ගයේ රැඳිලා ඉන්නවා නම් නිවන් මාර්ගයේම වඩනවා නම් ආන්නේ කෙනාටයි සුන්දර භද්‍ර මරණයක් මේ ලෝකේ උරුම වෙන්නේ. අනිත් සියලු දෙනාටම උරුම වෙන්නේ බිය තැති ගැනීමෙන් පිරිච්ච අසුන්දර මරණයක්. ඒ නිසා අපි මහන්සි වෙන්න ඕනි මොකටද? අපි මහන්සි වෙන්න ඕනි සුන්දර භද්‍ර මරණයකට උරුමකම් කියන්නේ. ඒතකොට ඒ නිසා දැන් අපි බලන්න ඕනේ නම් මොකද්ද කරන්න ඕනි? මෙන්න මේ කිව්ව විදිහට යථාර්ථය අපි අවබෝධ කර ගත යුතුයි. එන සියලු දෙනාටම ආශිර්වාද කරනවා ගෞතමජානන් වහන්සේගේ මේ උතුම් බුද්ධ ශාසනය අපි හැම දිනාටම ලැබිච්ච වෙලාවේ මේ කිව්ව විදිහට සක්කාය දිට්ඨිය තමන්ගේ හිතෙන් බැහැර කරලා ජීවිත යථාර්ථය අවබෝධ කරගෙන මේ ගෞතම බුද්ධ ශාසනය තුළ සුන්දර මරණයක් පුරුදු කරගන්නටත් ඒ උතුම් මහා නිවන සාක්ෂාත් කරගන්නටත් මේ සියලු දහම් කරුණු උපකාරයක්ම